හැබැයි තීරණය සමග COVID-19 මර්ධනය පිළිබඳ ජනාධිපති කාර්යසාධක බලකාර ප්‍රධානී ආරක්ෂක මාලික ප්‍රධානී සයුද හමුදාපතිතුමන් ලුතනන්ට් ජෙනරාල් ශාවෙන්න සිල්වා මැතිතුමන් සමගින් අපේ තීරණය සාකච්ඡා කරමින් සිටින්නේ. හමුදාපතිතුමනි බලහත්කාරයෙන් අරන් ගිහිල්ලා කටුනායක ප්‍රදේශයේ රෑ නිදාගෙන හිටපු ඇඟලුම් සහෝදරියන් බලහත්කාරයෙන් ලෑස්ති වෙන්න තැනක් නැතුව අරගෙන ගිහිල්ලා පහසුකම් නැති තැන්වලට ගිහිල්ලා නිරෝධායනට බලෙන් දැම්මයි කියලා සමාජ මාධ්‍ය සහ සමහර වෙබ් අඩවි චෝදනාවක් කළා. ඔව් ඇත්තටම මේක කටුනායක හා සම්බන්ධ වෙච්ච දෙයක්. කටුනායක කර්මාන්ත ශාලාවල මොකක් කර්මාන්ත ශාලා දෙකකදී ඉස්සෙල්ලා කිව්වා සොයාගනු ලැබුණ කොවිඩ් සැලකිය යුතු සංඛ්‍යාවක්. ඒ අවස්ථාවේදී තමයි මේ ආකාරයෙන් ගියයි කියලා කණ්ඩායමක් මේ ආකාරයෙන් දැනුම් දෙනවා. ඊට ඉස්සෙල්ලත් කියලා තියෙනවා. ඊට අමතරව දැන් මේ ඊයේ පෙරේදාත් මේක දැන් සති දෙකක තුනකට පස්සේ තාපව් ඉතින් අර සමාජයේ මේ හරමුණක් ඇතුළනේ කරන්නේ. ඉතින් එදා ගහලා නිකන් ඉන්න තවත් තාපව් කරකරන තියාගෙන ගියා කියලා මදි ප්‍රේක්ෂක සංඛ්‍යාව මදි කියලා හිතන ඇති. ඉතින් ඒක ගහන කට්ටියයි. දැන් මේක යම්කිසි කාන්තාවන් දෙදෙනෙක් ඉස්සෙල්ලා නිකන් අපිව අරන් ගියා තප්පරයයි දුන්නේ අපිට බලන්න මේ කන්න පුළුවන්ද මේ කරවල අමුෙන් තියෙන එක ගල් පොඩි ඇක්ටිං පාරක් දානවා. හැබැයි පසුව මම හිතන්නේ ඒකට නම් තේරිලා මේසෙකට ඇවිල්ලා කණ්ඩායමක් වශයෙන්මුත් පසුව කතා කරනවා. ඉතින් මේක තප්පරයෙන් කියලා කිව්වම මමත් ඇත්තටම මේ මට කිව්වේ ගා මේක මාත් මේවා වුණා. මොකද මේ තප්පරයෙන් කියන කතාව පට්ටපල් බොරුවක් කියලා ඕනේ කෙනෙක් තේරුණා නම් තප්පරයක් දෙන්නේ නැහැ නේ කාටවත්. ඒක තේරෙනවා. නමුත් කොයි වෙලාවක හරි අපි මේ විදියට නිකන් අපහසු වෙන ආකාරයෙන්වත් අරන් ගියාති කියලා මම යම්කිසි පරීක්ෂණයකුත් කරලා බැලුවා. ඉතින් ඒ අවස්ථාවේදී දැකපු දේ තමයි ප්‍රථමයෙන් කියන්න ඕනේ අපි කොයි වෙලාවකත් ඕනම වෙලාවක යම්කිසි පෙර සූදානමකට දැනුම් දීමක් කරනු ලබනවා. එතකොට ඒ දැනුම් දීලා තමයි ඒ ස්ථානයකට යන්න ඕනම තැනකට යන්නේ. ඒ ගිහිල්ලත් සමහර කට්ටිය කියනවා අපි තාම සූදානම් නැහැ කියලා. එතකොට ඒකට යම්කිසි අවස්ථාවක් දෙනවා. ඉතින් අපේත් නිලධාරී ඔක්කොම එක જાති මිනිස්සු නෙමෙයි සමහරලාට කියනවා ඉතින් ටිකක් ඉක්මන් කරලා එන්න කියලා එහෙම පොඩි මේකක් දානවත් ඇති නැතුව නෙමෙයි. නමුත් අපි ඉතින් අක්කව නංගි මල්ලි කියලා කතා කරන જાතියන් අපේ රටේ ජනතාවට ආදරේනේ. ඉතින් ජනතාවත් අපිට ආදරේනේ. ඉතින් මෙහෙම මේ විසඳ ගන්න බැරි ප්‍රශ්නයක් නෙමෙයිනේ ජනතාවත් එක්ක මේ හමුදාව කියන්නේ මේකේ කියන්නේ අමානුෂික කියලානේ. හරිද? අමානුෂික හමුදාවක අපේන කවුද අපිට අමානුෂික කියලා මෙතෙක් කල මේ රටේ කිව්වේ? කවුද කිව්වේ? කිව්ව කට්ටියක් ඉන්නවා. ඒ ඇවිල්ලා විදේශ රටවල් වලින් වැටුප් ලබන නැත්නම් විදේශ රටවල් වල න්‍යාය පත්‍ර වලට මේ රටේ ඇඟ නිකන් මූණාර ශරීරයක් මේ රටේ තිබෙන මොලේ ඉතුරු ටික එහෙ තිබෙන එහෙම කණ්ඩායම් තමයි දැන් අපිටත් අර දාලා තිබ්බේ මේ විදේශ මේ අමානුෂික විදියට මේ මොකද්ද මානව හිමිකම් කඩ කරා කියලා ඒ කාලේ. දැන් මේ වගේ කට්ටිය තමයි මේ මානව හිමි දැන් ඔය කියන කතාව නැවතිලා තියෙන්නේ වුන් ගිහිල්ලා මානව හිමිකම් කොමසාරිස් කාර්යාලයට ගිහිල්ලා යුද හමුදාවට විරුද්ධව මට හමුදාපතිවරයාට විරුද්ධව රපෝර්තුකුත් දානවා. දැන් මේ පොඩි වෙලාවදුනක මේක මේ තරම් රටේ හමුදාවකට මානව හිමිකම් තරම් යන්න මේ විනාඩි කියලා මේ අපි කර්මාන්ත ශාලාව ගත්තොත් මිනුවන්ගොඩ කර්මාන්ත ශාලාවේ අපි 1500කට වැඩි සංඛ්‍යාවක් අරන් ගියා. එක්කෙනෙක්වත් අපිට තත්ත්වයක් ඇති කරේ නැහැ. එතකොට මේ අනිකුත් කර්මාන්ත ශාලාව අරන් ගියා. රටේ වෙනත් ජනතාව අරන් ගියා. නමුත් මෙවැනි ආකාරයෙන් ගිහිල්ලා මේ තරම් වෛරයක් ඇති කරගෙන හමුදාව පිළිබඳව මානව හිමිකම් කොමසාරිස් කාර්යාලයට කියලා වාර්තා කරන්න ඒකෙන් පේනවා මේකේ යටිපස්සේ ඉන්නේ කවුද කියන එක පේනවා. ඉතින් ඔබ අහුව ප්‍රශ්නෙට අපි තප්පරයක් දීලා නැහැ ඕන තරම් වෙලාවක් දීලා තිබෙනවා. නමුත් වෙලාව අඩු වෙච්ච අවස්ථාවක් තියෙන්නේ නැති. මේ අවස්ථාවේ වෙලාවක් දීලා තිබෙනවා. මේක ඇවිල්ලා යම් කිසි ආකාර මිශ්‍ර බෝඩිමක්. එතකොට මෙහිදී අපි යම් කිසි පුද්ගලයෙක් ආසාදයෙන් උණ ගාම මේ රටේ මිනිස්සු ඉස්සල්ල පාරයි ඔක්තෝබර් 3 වෙනිදා පළවෙනි ආසාදිතය හම්බෙච්ච වෙලේ ඉඳලා දන්නේ නැද්ද ආසාදිතයෙක්ගේ පළවෙනි ආශ්‍රිතයෙක් අනිවාර්යයෙන්ම නිරෝධායට යනවා කියන කතාව දන්නේ නැති බබ්බුද මේකේ හිටියේ. හරිද? ඉතින් මේ වයින් නෝනේ කිව්වා නමුත් ඉතින් මේ වගේ කියන්න උත්සාහ කරනවා මේ ලෝදයක් දන්නේ අපි මේ ආශ්‍රිතය කියලා දැන. එතකොට ආශ්‍රිතයෝ නැත්නම් එක බෝඩිමක හිටියානම් යම්කිසි කණ්ඩායමක් අනිවාර්යයෙන්ම ඌ නිරෝධායන ලක් කරනවා දන්නවා. ඉතින් හරිනම් හරි පුරවැසියෙක් නම් යුතුයකමක් දන්න පුද්ගලයෙක් නම් වගකීමක් දන්න පුද්ගලයෙක් නම් මගේ බඩු පැක් කරලා ලෑස්ති වෙනවනේ කොයි වෙලාවක මට පණිවිඩයක් එයි කියන යටතේ. අන්න නැතුව හිටියොත් හොඳයි. බෝනස් එක. ඉතින් මේ ආදී ඉන්න කට්ටිය තමයි කියන්නේ නෑ අපි තප්පරදුල අරන් ගියයි කියලා.
එපමණක් නෙමෙයි කියනවා අපිට දුන්න අමුකරෝල කියලා. මේ වගේ කිසිදු මේකක් නැතුව න්‍යාය පත්‍ර වලට වැඩ කරන මේ 3-4 දෙනෙක් වෙනුවෙන් මේ 3-4 දෙනාට ප්‍රතිචාර දක්වන්න මම ප්‍රතිචාර දක්වන්න ඕනේ නැහැ. අද වෙනකොට ඔබතුමාට කියන්න 58000ක සංඛ්‍යාවක් ත්‍රිවිධ හමුදාවගෙන් මදින් නිරෝධායනගත ත්‍රිවිධ හමුදාය ප්‍රධාන වශයෙන් ගන්න යුද හමුදාව අපි නිරෝධායනය කරලා අපගේ මධ්‍යස්ථාන තුල නිරෝධායනය කරලා සමාජගත කරලා තිබෙනවා. එතකොට මොවුන්ගේ මානව හිමිකම් කැඩුවද ඔවුන් අරන් ගියේ නැත්නම් ඔවුන්ගේ ළඟම ඉන්න කට්ටියගේ මානව හිමිකම් කැඩෙනවද ඔවුන් කරන ක්‍රියාවලියෙන්? ඔහුගේ ගමේ කට්ටියගේ මානව හිමිකම් කැඩෙනවද? ඔවුන්ව රඳවා ගැනීමේ ඕ මේ රටේ මිනිසුගේ මානව හිමිකම්ද කැඩෙන්නේ ඔවුන් යම්කිසි ආකාරයෙන් අරන් යන්නේ නැතුව හරි ඔවුන් මේකට සම්බන්ධ වෙන්නේ නැතුව හරි අනික් කටියට කොවිඩ් පතුරුවොත් එහෙම අනුන්ගේ තමයි මානව හිමිකම් කැඩෙන්නේ. ඉතින් මේක තමයි ඇත්ත తත්වය. ඉතින් මේ ආකාරයෙන් මේ කට්ටිය කතා කරා. ඒතකොට කෑම සම්බන්ධයෙන් කතා කරන් පස්සේ මේ රටේ ජනතාව ඕනෙක් කියන්නේ මේ හෝටල් වල නිරෝධන වෙච්ච කට්ටියත් පසුව කිව්වා අපරාධ අපි හෝටල් වලට ආවේ හමුදාවේ නිරෝධන මධ්‍යස්ථානයේ හිටියන අපි මීඩියා කණ්ඩ බොන්න දීලා රැක බලා ගන්නවා කියලා. නමුත් එහෙම කට්ටියට තමයි මේ කියන කාන්තාව කිප දෙනෙක් කතා කරලා කියන්නේ මේ අපිට අමුකරෝල කන්න දුන්නා කියලා. ඉතින් ඕක ඉතාම සුළු ප්‍රශ්නයක්. ඉතින් ඇත්තටම කතා කර යුතු නැති තරම් කියන්න තියෙන එකයි මානව හිමිකම් කාර්යාලයට යන රටේ මෙච්චර මේ දශක 3ක යුද්ධයක් පරාජය කරන්න කටයුතු කරපු හමුදාවක් මෙච්චර කොයිඩ් වලට පුදුම වෙහෙසක් මහන්සි වෙලා සෞඛ්‍ය ශේෂයත් එක්ක වැඩ කරන දිවාරය ඒ කට්ටිය බුදියගෙන ඉද්දි ඒ කට්ටිය ඇහැරන්න යන්නේ නිින්දෙන් නෙමෙයිනේ. ඇහැරන්න යන මේ හමුදාව මේ කට්ටිය ඔවුන්ගේ යහපතටත් පුදු ජනතාව යහපතට නිරෝධායන කිරීමට ගියපු කාරණේදී කොමසාරි මානව හිමිකම් තරම් යන්න මේ හැදිලා තියෙන්නේ ඕන කියලා තේනවා න්‍යාය පත්‍රයකට. කඳුරුගත නිරෝධායන පහසුකම් අපි දැක්කා මාර්තු මාසයෙන් පටන් ගත්තාම ඉතාම හොඳ පහසුකම් ලබා දෙමින් ඔබතුමාලා මේ කඳුරුව පාත්වාගෙන ගියා යුද හමුදාව සහ ත්‍රිවිධ හමුදාය දායකත්වයෙන්. ඒ පහසුකම් මේ වන විටත් එලෙසම ලැබෙනවද නැත්නම් මේ වෙනසක් තිබෙනවද? ඔව් දැන් මෙහෙමයි පහසුකම් කියන එක ඔබ දන්නවා යුද හමුදාවේ නාවික සහ ගුවන් හමුදාවේ දැන් කොහෙවත් තිබෙන්නේ නැහැ නේ නිරෝධන මධ්‍යස්ථාන වූහාන් වලින් ආම දියතලාවේදී අපි පටන් ගත්තා. ඊට පස්සේ අර රෝහල් වගේ තමයි අපේම කොහොමද වෙන තැන් නැහැ නේ දෙන්න. අපේම මේ හමුදාවට අයත් ඉතාමත් සුළු සංඛ්‍යාවක් පමණයි 100%ක් විතර තමයි පිටතන් වලින් ගත්තේ. නැත්තම් හමුදාවේ ස්ථාන තමයි නිරෝධන මධ්‍යස්ථානට පරිවර්තනය කරනු ලබන්නේ. අපි කිව්වා වගේ අපිට බුදියන්න තියෙන ඇඳ තමයි අපි ඉස්සෙල්ලා දුන්නේ. අපිට තියෙන මෙට්ටේ, අපිට තියෙන කොට්ටේ, අපිට තියෙන බෙඩ් ෂීට් එක අපි ඒක දුන්නේ. සමහර අවස්ථාවලදී අපිට හමුදාටවත් නැති පහසුකම් මොවුන්ට ලබා දුන්නා. Wi-Fi එකකින් ඉඳලා වොෂින් මැෂින් එක, සෙරප්පු දෙකකින් ඉඳලා ටූත් පේස්ට් එකකින් ඉඳලා දුන්නා. අපිට සමහර අයවලුන් කියනවා අපි ගෙදරවත් මේ විදිහට කන්නේ නැහැ කියලා. දැන් අර ඉස්සෙල්ලා ප්‍රශ්නේදී හොයලා බැලුවම පස්සේ අපි මේ පහසුකම් අඩු ගියපු ස්ථානෙට බෝඩිමට ගිහිල්ලා බැලුවම ඒ බෝඩිමේ මෙතනින් එහා පැත්තටවත් යන්න හැකියාවක් නැහැ අඳන් හේතු වෙලා තිබ්බ සංඛ්‍යාව අනුව. එතන තිබ්බ වැසිකිලි දැක්කම අපිට හිතා ගන්න පුළුවන් තත්ත්වය මොකක්ද කියලා. ඉතින් මෙවැනි කට්ටිය පසු කාලින අපිට කතා කරනවා පහසුකම් සම්බන්ධයෙන්. නමුත් ඒක අපිට අදාළ නැහැ. අපි හොඳම පහසුකම් ලබා දිය යුතුව තිබෙනවා. ඉතින් ඒ අනුව තමයි අපි මේ ආකාරයෙන් පහසුකම් ලබා දීම දෙනවා. නමුත් සමහර අවස්ථාවලදී ඉන්නවා විශාල සංඛ්‍යාවක් මේ දවස්වල ආවම අපි 10500ක් 11000ක් කොවිඩ් මේ නිරෝධායන කරපු අවස්ථා තියෙනවා නිරෝධන මධ්‍යස්ථාන 96ක් යටතේ. ඉතින් මෙහිදී සමහර ස්ථානවලදී මට කියන්න බෑ 100%ක් එක හා සම ඩෙන්ටිකල් මේ කියන්න බෑ මේ සෑම නිරෝධ මධ්‍යස්ථාන කිසි අඩුපාඩුකම් තිබෙන්න පුළුවන්. නමුත් අපගේ උපරිමේ ඒ කට්ටියගේ අඩුපාඩුවක් වෙන්නත් පුළුවන්. ඒ කට්ටිය සුවිශේෂී විදිහට ඉන්න කණ්ඩායමක් නම් ඒ ආකාර තත්ත්වයක් වෙන්න පුළුවන්. නමුත් මම හිතන්නේ පොදුවේ බැලුවොත් සෑහීමකටපත් වෙන්න නෙමේ යම් කිසි හොඳ තත්ත්වයකින් සියලුම ත්‍රිවිධ හමුදාම එකතු වෙලා මේ නිරෝධන මධ්‍යස්ථාන පවත්වාගෙන යනවා. විශේෂයෙන්ම උන්ට අවශ්‍ය අනිකුත් දේවල් අපි ලබා දෙන්න තිබෙනවා. මේ හොඳම සාක්ෂි දරන්න පුළුවන් නිරෝධාන වෙච්ච කට්ටිය. හොඳයි. හොඳවතුනේ ඇන්ද්‍ර නීතිය පවතින ප්‍රදේශ දැන් මේ මොහොත වන විටත් කොළඹ දිස්ත්‍රික්කයේ බොහෝ පොලිස් වසම් ගම්පහ දිස්ත්‍රික්කයේ ඇන්ද්‍ර නීතිය පවතිනවා. අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ලබා ගැනීම හා සම්බන්ධ අපි දැක්කා ඊයේ ඔබතුමාගේ උපදෙස් පළ වුණා මාධ්‍යවලදී. අත්‍යවශ්‍ය ආහාර සෞඛ්‍ය සහ අනෙකුත් එදිනෙදා අවශ්‍යතා සඳහා වෙළඳසල් ක්‍රියාත්මක වීම ඒ හා සම්බන්ධ ගමනාගමනය කොහොමද සිද්ධ වෙන්නේ ඒ හා සම්බන්ධව ඔබතුමාලගේ නියාමනය සහ නිර්දේශය කුමක්ද?
මෙහෙමයි දැන් අපි ඊයේ දිනේදී අපි පටන් ගත්තා වගේ නෙමෙයි ඊට පස්සේ අපිට තේරුම් ගියා සමහරලාට එක දවසක් සතිය දුන්නම බොහෝ අයවලුන් ක්‍රැෂ් වෙනවා කියනවා කඩේ බඩු ඉවරයි කියනවා විවිධ ප්‍රශ්න ආවා. ඉතින් ඒකින තමයි අපි මීට දින දෙකකට ප්‍රථම තීරණයක් කරමු ගත්තේ සතියකට දවස් දෙකක් අපි විශේෂයෙන්ම අපි ගත්තොත් කොළඹ සහ කුරුණෑගල දිස්ත්‍රික්කවල සඳුදා සහ බ්‍රහස්පතින්දා ඒ වගේම ගම්පහ සහ කළුතර දිස්ත්‍රික්කයේ මෙසේ නිරෝධායන ඇඳරි නීති පවත්වන ප්‍රදේශ සඳහා අඟහරුවාදා සහ සිකුරාදා දිනයන් වලදී උදෑසන 8 සිට රාත්‍රී 10 වෙනකම් වූ කාල පරාසය තුල මේ අත්‍යවශ්‍ය භාණ්ඩ ඖෂධ ආගේ දේවල් පයින් ගිලා ළඟම තියෙන කඩේට ගිලා මේ වාහන වල ට්‍රිප් යන්න නෙමේ මේ ආකාරයෙන් ගිහිල්ලා තමුන්ගේ මේ අවශ්‍යතාවයන් ලබා ගැනීමට කටයුතු කරන්න කියලා. ඉතින් සතියකට දවස් දෙකක් ස්ථිරව අපි ලබා දුන්නම ඕන පුද්ගලයෙක්ට තේරෙනවා අපි බඩු ගන්න ඕනේ මොන කාලයක් සීමාවකටද කියලා. නැත්තම් සමහර කට්ටිය සතියකට මාසයකටත් බඩු ගන්න උත්සාහ කළා ෆුඩ් සිටි වලින් කියනවා මෙහෙම කරද්දී ඉවර වුණා බඩු කියලා. ඒ ඔමුත් උන් ගේන ප්‍රමාණයක් තිබෙනවනේ උන් දන්නවා උන්ගේ ප්‍රදේශයන කණ්ඩායම කොච්චරද කියලා. ඒ අනුව තමයි ධාරිතාවයන් රැකගන්නේ. ඉතින් කෙසේ වෙතත් අපි මේක තමයි කරක පෙරේද දුන්නේ. ඒත් එක්කම සෞන්දර්යයෙන් පස්සෙත් වෙන්නේ ඒක. නමුත් දැන් අපි බස්නාහිර පළාතට හෙට මධ්‍යම රාත්‍රියේ ඉඳලා නිරෝධායන නීතිය පනවපු හින්දා සිකුරාදා දිනේ යන්න හම්බ වෙන්නේ නැති හින්දා අපි හෙට උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා වූ කාල සීමාව තුල මෙතෙක් නිරෝධායන ඇඳරි නීතිය පනවා ඇති සියලුම ප්‍රදේශවල කඩසාප්පු විවෘත කරලා විශේෂයෙන්ම අත්‍යවශ්‍ය භාණ්ඩ තිබෙන කඩසාප්පු විවෘත කරලා ඖෂධ ශාලා විවෘත කළා අපගේ මේ නිරෝධායනට ලක් කරමින් සිටින නිරෝධායන ඇඳරි නීතිය පනවා තිබෙන ප්‍රදේශවල අපේගේ ආදරණීය ශ්‍රී ලාංකීය ජනතාවට මේ ආහාර පාන ලබා ගැනීමට අවකාශය ලබා දීලා තිබෙනවා. නමුත් සඳුදාගෙන් පස්සේ අර කියපු ක්‍රමවේද යටතේ සතිය දින දෙකකට සතියේ එක් ප්‍රදේශවල දින දෙකකට මේ ආකාරයෙන් අනිවාර්යයෙන්ම ඔවුන්ට අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගැනීමට අවස්ථාවක් ලබා දෙනවා. ඒත් එක්ක තමයි අපි මේ ඇඳරි නීතිය දාද්දිත් විශේෂයෙන්ම අපි මේ පාර අපි කිව්වේ නෑ until further notice නැවත දැනුම් දෙන තුරු කියන වචනයක් දාලා නැහැ. අපි මේ බස්නාහිර පළාතට නිරෝධායන ඇඳරි නීතිය පනවන්නේ හෙට මධ්‍යම රාත්‍රියේ සිට සඳුදා 2 වෙනිදා නොවැම්බර් 2 වෙනිදා උදෑසන 5 දක්වා පමණයි කියලා බොහොම ඍජුව අපි ප්‍රකාශ කළ දෙනවා. ඒ කියන්නේ ඔබ සූදානම් විය යුතු ඉතුරු දින 3කට පමණයි කියන එක. නමුත් දැනටත් නිරෝධායන ඇඳරි නීතියේ තියෙන පළාත් තවදුරටත් පවත්වන්න යනවා කියන වචනේත් කිව්වා. ඒ කිව්වත් මේ දින 3 ඇතුළතදී අපි මේ සම්බන්ධව හොඳට විශ්ලේෂණයක් කරලා යම් කිසි ප්‍රදේශයක් දැනට නිරෝධායන ඇඳරි නීතිය පනවා තිබෙන ප්‍රදේශයක තවදුරටත් නිරෝධායන ඇඳරි නීතිය පවත්වාගෙන යන්නට අවශ්‍ය නැත්නම් අපි අනිවාර්යයෙන්ම දන්න හැම ප්‍රදේශ කීපයක් දැනට අපි හොයාගෙන තිබෙනවා සෞදු දැසනයේදී ඒ ප්‍රදේශ අපි නිදහස් කිරීමටත් නිරෝධායන නීතිය ඇඳරි නීතිය ඉවත් කිරීමටත් අපි බලාපොරොත්තු වෙ සිටිනවා. බස්නාහිර පළාතෙන් පිටවීම සහ පළාතට ඇතුල්වීම හා සම්බන්ධ සතියන්තයේදී කොහොමද සීමා තීරණය කරන්නේ? මෙහෙමයි. අපි මේ කොවිඩ් මේ තත්ත්වයට පත්වෙන්න ප්‍රධානතම හේතුව වෙලා තිබෙන්නේ ඔබ දන්නවා ජනතාවගේ හැසිරීම ඉතාමත්ම වැදගත් වෙනවා. කොවිඩ් වලට අපි පළතුරුම කාලේ මම කිව්වා කොවිඩ් වලට shopping යන්න එපයි කියලා. හරිද? මොකද ගිහිල්ලා හොයාගෙන එන ඇරෙන්න කොවිඩ් ඔබ හොයාගෙන එන තත්ත්වයක් නැහැ. ඔබම යන්න ඕනේ හොයාගෙන. ඉතින් ඒත් එක්ක අපි කිව්වා පුළුවන් තරම් සංචරණ සීමාවන් අඩු කරන්න කියලා. අත්‍යවශ්‍ය භාණ්ඩ අත්‍යවශ්‍ය සේවාන් වල නියුතු අයවලුන්ට යන්න පුළුවන්. ඒත් එක්කම තමයි අපි කිව්වාගේ කර්මාන්ත ශාලා අපනයන කර්මාන්ත ශාලාවල ඔවුන් PCR පරීක්ෂණ කළා ඔවුන්ගේ මේ විවේකාගාර නැත්නම් නිවෙස්වල ඔවුන්ගේ බෝඩිං වල ඔවුන් රදවලා තිබෙනවා ඔවුන්ගේ ප්‍රවාහන පාසු යටතේ ගෙනල්ලා පවත්වාගෙන යන්නත් අපි අවස්ථාව දීලා තියෙනවා මේ නිරෝධායන ඇඳරි නීතිය තියෙන අවස්ථාවලදී. එතකොට ඔබතුමා සංචාරණ සීමාවන් නැහුවා අපි අද සවස් භාගයේත් මේ රටේ විශේෂයෙන්ම බස්නාහිර පළාතේ ජීවත් වෙන අපගේ ආදරණීය ජනතාවගෙන් ඉල්ලා සිටියා හැකිනම් ඔබ බස්නාහිර පළාතෙන් ඉවතට යන්න එපා මේ සති අන්තේ. මොකද ගොඩක් කට්ටිය මටත් කතා කරලා කිව්වා අපි ඇල්ලේ දාගෙන තියනවා බුක් කරලා තියනවා නුවර බුක් කරලා තියනවා අපි නුවර යන්න හිටියේ හෙට ඒ වගේ જાති කිව්වා මම ඒ කට්ටියට තාමත් සුවදෝ කිව්වා පුළුවන් නම් මේ සතිය නොආයින් එක තමයි හොඳ කියලා
ඔබත් අනිත් පුද්ගලයන් එක්කත් එකතු වෙන්න කියලාත් මම ඉල්ලීමක් කරා. ඒ වගේ තමයි මේ රටේ ජනතාවගේ විශේෂයෙන්ම බස්නාහිර පළාතේ ජනතාව අපි ඉල්ලා සිටියා යන්න එපයි කියලා. තවත් තමයි එක පුරුද්දක් තිබ්බා මේ වගේ නිරෝධායන ඇඳිලි නැති වුවම බස් වල නැගලා ඔක්කොම ගම්බිම් බලා පිටත් වෙලා යනවා. මේ ආයේ කවදා මෙහි හරිද කියන දන්නේ නැති තත්වයක්. ඉතින් මේ තත්වයක් නෑ. ඒක අපි ඍජුවම කිව්වේ මේක සෞන්දර්ය වෙනකම් පමණයි. ඉතින් දවස් 3කට ගිහිල්ලා එන්නත් බෑනේ ඈතක ගිහිල්ලා. ඉතින් ඒකින්ද විශේෂයෙන්ම මේ සංචරණයේ කිසිම ඉතාමත් වැදගත් වෙන කාර්යයක් මේක පැතිරවීම සඳහා. ඉතින් ඒකින්ද විශේෂයෙන්ම ඉදිරි කාලෙදිත් බලාපොරොත්තු වෙනවා අපගේ මේ ක්‍රමවේදයන් යටතේ මේ වැඩිම මේ ආසාදිතයන් ඉන්න අපි උදාහරණයක් ගත්තොත් 20කට වැඩි ප්‍රමාණයක් ඉන්නවා නම් පොලිසිය ඒක අනාරක්ෂිත ප්‍රදේශයක් ඊළඟට ඊට අඩු කලාප වශයෙන් තෝරගෙන කටයුතු කරන්නත් විවිධ පාර්ශවයන් වලිමුත් අපිට මේ වගේ ඇවිල්ලා තිබෙනවා අදහස් ඇවිල්ලා තිබෙනවා. ඉතින් ඒකින්ද අපි ඉදිරි කාලෙදී මේ අනුව තමයි කටයුතු කරන්න වෙන්නේ. ඇත්තටම අපිට අත්‍යවශ්‍ය කරුණක් හැර නැත්නම් රැකියාවකට දෙයක් අපි නවත්තන්න බෑ. එහෙම නැත්නම් හැකිතාක් දුරට පුළුවන් නම් ඔබගේ දිස්ත්‍රික්කයට පමණක් සීමා වෙලා එන්න ඒක තමයි වැදගත්ම දේ. නමුත් මේ සතියාන්තයේදී ඒකට සීමා වෙන්න නම් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉන් ඔබට ගියත් වැඩිපුරම මේ ප්‍රදේශයෙන් නැත්නම් බස්නාහිර පළාතෙන් ඉවත්ව යන්න එපා කියන කතාව තමයි අපි මේ අපේ ආදරණීය ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. ගම්පහ දිස්ත්‍රික්කය කළුතර ප්‍රදේශය වගේම කුරුණෑගල දිස්ත්‍රික්කයත් අපි ඔබතුමා කියන ඇඳිලි නීතිය පනවා තිබෙන කුලියාපිටිය පන්නල ආශ්‍රිත ප්‍රදේශය ගත්තාම කෘෂිකර්මය හා සම්බන්ධ බොහොම ලැබුරු ප්‍රදේශයක්. මේ දවස්වල කුඹුරු වැඩ කරනවා එක් පැත්තකින් පොල් හා ආශ්‍රිත ව්‍යාපාර කටයුතු සිදු කරන කාලේ පොහොර සහ අනෙකුත් පහසුකම් හා සම්බන්ධ වෙළඳසැල් ඒ වගේම කෘෂිකාර්මික කටයුතු වල නියැලෙන පිරිසගේ ඔවුන්ගේ ගමන් විවරණ හා සම්බන්ධ කොහොමද ඔබතුමාලගේ? ඔව් දැන් මෙහෙමයි අපි ඔබ දන්නවා පළවෙනි කාලෙදී අපි මේ අම්පාරේ පැත්තේ ඉන්න ගොවින්ට කුඹුරු කරන්න එපා කිව්වේ නෑනේ. ඒ කට්ටිය ගොඩාක් කුඹුරු අස්වැන්න නෙලාගත්තා. ගිය වසර බැලුවම මේ වසරේ ගිය පාරවලට වැඩිය නෙලාගෙන තියෙනවා. අපි එපයි කියන්නේ යම් කිසි පුද්ගලෙක් මේක මේ ලොකු තර්ජනයක් නෑනේ කුඹරට ගිහලා කුඹර ගෙටුවා හරි ඒ වගේ කර්තව්‍යයක යෙදුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මම හිතන්නේ ශ්‍රී ලංකා පොලිසිය ඉතාමත්ම මහජනතාව වෙනුවෙන්ම ඉන්න පොලිසියක් ශ්‍රී ලංකාවේ තිබෙන්නේ. ඔවුන් ඒ වගේ නිකම් ඉතාමත් තර්ජනාත්මක දේවල් කරන්නේ නැහැ. ඉතින් එවැනි තත්ත්වයන් තිබෙනවා නම් ඔවුන්ට ඒ අවස්ථාවේදී කියලා ඒක ඇත්තටම පැහැදිලි කිරීමකට ලබා දුන්නොත් ඒකට අවස්ථාවක් අනිවාර්යයෙන්ම දෙයි. අපි කියන්නේ එවැනි ගමන් කිව්වා වගේ තමයි කර්මාන්ත ශාලා අත්‍යවශ්‍ය වාහන අත්‍යවශ්‍ය සේවාවන් ඒවට යන්න වෙනවා. ඒ තත්ත්වෙන් දැන් අපි මේ කතා කරන්නේ පොදු ජනතාව නිකන් මේ ට්‍රිප් යන කට්ටියට. අනිත් එක මේක අවස්ථාවක් කරගන්නවා විශේෂයෙන් ඉදිරි කාලෙදී මම හිතන්නේ අද දිනේදී යම් කිසි ප්‍රතිපත්තියක් මේ නිකුත් වෙන්නත් ඇති. අපි බලාපොරොත්තු වෙන මේ රටේ ජනතාව මේ අනවශ්‍ය ලෙස විශාල වශයෙන් ගැවසෙන තැන් ඒ වගේ මග අරින්න ඕනේ. ඒත් එක්කම අනවශ්‍ය හේතුන් මත ගමන් කිරීමන් පුළුවන් තරම් අවම කරගත යුතුව තිබෙනවා. ඔබවත් මමවත් දන්නේ නැහැ මේ කොවිඩ් එකේ තත්ත්වය මොකක්ද කියලා. මේ විශේෂයෙන්ම මේ පාර ඇවිල්ලා තිබෙන මේ කියන කොවිඩ් එක මම පැහැදිලි කළ යුතුමයි මේ අවස්ථාවක් කරගෙන මේ කොවිඩ් එක ගිය පාරකට වැඩිය යම්කිසි වෙනසක් තියෙනවා කියලා කියනවා. ඔව් එහෙම තත්ත්වයක් දකින්නේ එහි ප්‍රතිශතයන් ගත්තම විශාල අධික ලෙස දකිනවා අපි. එතකොට දැන් අර ඔබ ඇහුවා කොහෙන්ද කියන එක ඇහුවමත් ඔය තත්ත්ව වෙනවා. අපි මේ මිනුවන්ගොඩ පුකුරයි මෙතන ගත්තම පෑලියුගොඩ පුකුරයි කන්දල්කාඩු පරණ පුකුරයි සම්බන්ධයෙන් මේ වන විටත් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලය මගින් ඔවුන්ගේ මේ වෛරස් ලෝඩ් සහ හැසිරීම සම්බන්ධව පරීක්ෂණයක් කරගෙන යනු ලබන. ඉදිරියේදී ඒකෙමුත් අපිට හැකියාවක් ලැබේ. අර මං කිව්ව කොටස් 6න් මොන කොටාසෙන්ද කියන එකටත් මම ඒකයි කිව්වා අපි මේවා නිකම්මනේ පරීක්ෂණ කරනවා කියලා. ඒවා ඉවරලා නැහැ. ඒ පරීක්ෂණ වාර්තා ලබන සතිය හම්බ වෙයි කියලා ශ්‍රී ජයවර්ධනපුරෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේක ඊටමත් කෙටි කාලයක් තුල විශාල සංඛ්‍යාවක් තුල පැතිරෙන වෛරසයක් බවට තමයි මේ පාර අපිට තේරුම් ගිලා තියෙන්නේ. ඒකයි මේ විශාල වශයෙන් හමුවන්නේ. දැන් ගිය පාර ඔබ දකින්න නැති අර මඩකලපුවේ සිට නැත්තම් කන්දල්කාඩු සිට කාන්තාවක් එනවා උපදේශිකාවක් එනවා බස් එකේ එනවා ඔක්කොම ඉවරයි ගහයි. ඉතින් ප්‍රශ්නයක් නැහැ. මාරවිලට නිකන් ප්‍රශ්නයක් වුණා. නමුත් මේ පාර එහෙම නිකන් ළඟින් ගියත් ඉවරයි තත්ත්වයක් තිබෙන්නේ. එක දිනයකට විශාල සංඛ්‍යාවක්. ඉතින් ඒකින්ද මේක රටේ ජනතාව තේරුම් ගන්න. මේක ඉතාමත් භයානක වෛරසයක්, ශීඝ්‍රව පැතිරෙන වෛරසයක්. මේකේ වෛරස් ලෝඩ් එක වැඩි. ඉතින් ඒකින්ද අපි ඉල්ලා සිටිනවා
හැකිතාක් දුරට සෞඛ්‍ය අංශවලින් ලබා දුන් උපදෙස් අනුව ක්‍රියා කරන්න කියලා. මංගල අවමංගල කටයුතු බණදාන පින්කම් එහෙම නැත්නම් ක්‍රීඩා උත්සව ගම්මට්ටමෙන් ප්‍රාදේශීය මට්ටමෙන් මිතුරු සාද හමු මේ ඔක්කොම දැන්ට කියලා තියෙනවා යම් කිසි අද හැන්දෑම ප්‍රතිපත්තියක් නිකුත් කර ලැබුවා. හෙට දිනේදී ඒක ලැබෙයි. ඒ අනුව ඒවා සියල්ලක්ම අපි බලාපොරොත්තු වෙන්නේ ඒවා පුළුවන් තරම් නැතුව තියන්න කියන එකයි අපි බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන් බස්නාහිර පළාතේ ඔය කියන දේවල් අවම කරන්න කියලා තියෙනවා. මං හිතන්නේ කනගාටු වෙයි සමහර අයවලුන්. නමුත් මේක ඔවුන්ගේ සෞඛ්‍ය තත්ත්වයක් පොදු ජනතාවගේ යහපත වෙනුවෙනුත් කරන ක්‍රියාවලියක් හැටියට ඒවා අවම කිරීමට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. දවදවතුමනි යම් කිසි කෙනෙකුට සැකයක් තිබෙනවා නම් මම ආශ්‍රිතයෙක් නැත්නම් මගේ රෝග ලක්ෂණ අනුව මට යම් කිසි ආසායද බවක් වෙන්න පුළුවන් මං මුණ ගැහුණු අය කවුද කියලා මට අදහසක් නැහැ. ඒ වගේ සැකයක් තියෙන කෙනෙක් හෝ සමීපතෙක් මේ මොහොතේ නරඹනවා නම් කොහොමද උන් ඊළඟ පියවර ගත යුතු වන්නේ? ඔව් දැන් මං හිතන්නේ රටේ ජනතාව අද මේ ෆෝන් එකක් තියෙන නැති මිනිස්සෙක් නැති තරම්. හරිද? එතකොට මේ ඔබලාගේ නාලිකාවගේ අනිකුත් සියලුම නාලිකාවන් නරඹන කට්ටිය ඉන්නේ. ඉතින් මම හිතන්නේ මම නම් වෛද්‍යවරයෙක් නෙමෙයි වුණත් මේ වෛද්‍යවරුන් මේ නාලිකාවලට එලා ඉතාමත් පැහැදිලි ලෙස අපේ බුද්ධවත් වෛද්‍යවරුන් විශේෂඥවරුන් වල පැහැදිලි කරනවා කළ යුතු දේවල්. නමුත් මම දකින්න විදිහට කියන්න තිබෙන්නේ ඔබ හැම වෙලාවෙම බොහොම සුපරීක්ෂාකාරී ලෙස ඉන්න ඕනේ. ඔබට ඔබතුමා කිව්වා වගේ මොකක් හරි මේ කොවිඩ් සම්බන්ධයෙන් හැදී කියන තියෙනවානේ මේ රෝග ලක්ෂණ කියලා. එවැනි තත්ත්වයක් තිබෙනවද කියන පිළිබඳව ඔබ බොහොම විමසිලිමත්ව ඉන්න ඕනේ. ඒත් එක්ක ඔබට තේරෙනවා මෙහෙම තත්ත්වයක් තිබෙනවා කියලා ප්‍රථමයෙන්ම ඔබ ස්වයං නිරෝධායන ලක්විය යුතුයි. ඔබ තමුන්ගේ පවුලේ සමාජිකයෙක් ඔබ බෝඩිමක ඉන්නවා නම් ඔබ රැකියා ස්ථානයක ඉන්නවා නම් ඔබ වහාම හුදකලා වීමකට උත්සාහ කළ යුතුයි. ඒත් එක්ක මේ අවස්ථාවේදී කිව යුතුයි ඔබ ගමේ ඉන්න ඔබගේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා මම උතුමා තමයි ඉස්සල්ලාම එන්නේ ලයින් එකේ. එතකොට මේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයා කවුද ටෙලිෆෝන් නම්බරයවත් පොඩ්ඩක් හොයාගෙන දැනගැනීම වැදගත් වෙනවා. ඒත් එක්කම මේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරියා එම්එච් කියන පුද්ගලයා කවුද මේක දැනගන්න ඉන්න ඕනේ. ඉතින් ඒ කට්ටියට ඔබ මේ අවස්ථාවේදී ඔබට මේ වගේ ලක්ෂණයක් තිබෙනවා නම් මේ පොදු මහජනතාව යන බස් එකක නැගලා ගිහලා ස්පිතාලය යන එක නෙමෙයි කළ යුත්තේ. ඔබ ඒ වගේ සෑහෙන ගානකට කොවිඩ් ආසාදනය කිරීමට හෝ තර්ජනයක් ඇති කිරීමට පුළුවන්. ඔබ නිවසෙන් පිටවිය යුතු නැහැ කිසිසේත්ම. ඔබට පෞද්ගලිකම වාහනයක් තිබෙනවා නම් ඔබ වෛද්‍යවරයෙක් හැමට ගිහිලා කෝල් එකක් දීලා මට මේ වගේ තත්ත්වයක් තිබෙනවා මම මේ බලන්න එනවා කියලා බලන එක වෙනම කතාවක්. එහෙම නැත්නම් ඔබට පොදු ප්‍රවාහන පාසුකමක් නම් පාවිච්චි කරන්න කිසිසේත් ගෙදරින් එළියට යන්නේ නැතුව ඔබ නිවසටලා රැඳිලා ප්‍රථමයෙන් ඔබ හුදකලා වෙලා අනික් කට්ටිය මේ බව දැනුම් දීලා ඒ කට්ටිය අයින් කරලා නැත්නම් එහා ගෙදර එන කට්ටිය දැන් මොකද වෙලා තියෙන්නේ කොවිඩ්ද කියලා අහන්න එන කට්ටියත් එක්ක සම්බන්ධ වෙන්නේ නැතුව මට කොවිඩ් කියලා වටපිටාවට කෑ ගන්න වටේ ගමේ ගිහිල්ලා කියලා එන්නේ නැතුව මේ කට්ටිය හුදකලා වෙලා ප්‍රථමයෙන්ම කළ යුත්තේ ඔබ වෛද්‍යවරයෙක් අමතලා නැත්නම් මහජන සෞඛ්‍ය පරීක්ෂණ මේ දැනුම් දුන්නොත් ඔව් වහාම ක්‍රියාත්මක කළා ඔබ වෙතින් කළ යුතු ඔබ වෙත කළ යුතු ක්‍රියාමාර්ග අනිවාර්යයෙන්ම ඔවුන් අනුගමනය කරයි. ඉතින් මේකයි මට කියන්න තියෙන්නේ සරලම ක්‍රමයේ වේද මේකයි කියන එක. හැංගිලා නැත්නම් අපි දැක්කනේ පහුගිය කාලේ සැග වෙලා Tamanට රෝගී තත්ත්වෙ හින්දා සමාජයේ අපවාදයට කරහාවට පාත්‍ර වෙයි කියලා මම තමයි මේක ගමට ගෙනාවේ කියලා ලැජ්ජාවට පාත්‍ර වෙයි කියලා හැංගිලා ඉන්න වගේ තමුත් අපි සමහරවිට දැක්කද අපිටම. ඔව් එහෙම දේවල් දැක්කා. ඉතින් අර එහෙම දේවලුත් තිබ්බා. අර කිව්වා වගේ අන්න අකමැති කට්ටියත් ඒ වගේ දේවල් තිබ්බා. සමහරට කොවිඩ් කියන බයටත් තිබ්බදී මේකට හැංගිලා වැඩක් නැහනේ. කවුරුත් බලෙන් කොවිඩ් හදාගන්නේ නැහනේ. සෑම පුද්ගලයෙක්ම බලන්නේ කොවිඩ් ආසාදයේ නොවී ජීවත් වෙන. නමුත් අවාසනාවකට ඔබගේ තුලේ තියෙන ප්‍රතිශක්තිකරණ හේතුන් හින්දා හෝ ඔබ ආශ්‍රිතයාගේ තිබෙන ඒ කොවිඩ් මේ ධාරිතාවේ උපරිමයක් තිබෙන හින්දා හෝ මෙවැනි පරිසරයක් තුර ඔබ ආසාදිනෙක් වෙන්න පුළුවන්. ඒකට මුහුණ දිය යුතුයි. එහෙමනම් පරතමතා ඔබගේ යුතුයකම අර අනුන්ගේ මානව හිමිකම් වෙන්නේ අන්න ඒකයි අනුන්ගේ මානව හිමිකම් කඩන්නේ නැතුව මේක කියලා ඉදිරිපත් වෙලා ඇත්ත තත්ත්වයට මුහුණ දීලා ඔබ ජීවිතය ආරක්ෂා කරගන්න ඕනේ. මේකේ මේ රටේ අද වෙනකන් මියගිය සංඛ්‍යාව ඇවිල්ලා 100.2යි මේ රටේ 100.2යි. වෙන රටවල් වල 104 දක්වත් ගියපු තත්ත්වයන් දිවෙද්දි තමයි අපි 100.2ක ඉන්නේ අපි. ඉතින් අපි තාමත් හොඳ තත්ත්වයක සිටිනවා.
ඉතින් අපේ වෛද්‍යවරු ඉතාමත්ම දක්ෂයි. අපිට ඒත් එක්කම මම මේ අවස්ථාවේ කියනවානේ අපේ වෛද්‍යවරුන් ඉන්නවා. අපේ තියෙනවා දේශීය වෛද්‍ය ක්‍රමයන් තියෙනවා අපේ ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න. ඉතින් බේරිලා ඉන්න ඕන නම් ඒවත් තිබෙනවා. නැහැ කියන්න බෑ. සමහර කට්ටිය මේවට අකමැති වෙන්න පුළුවන් කියනවාට. නමුත් ඇත්ත ඇති සැටියෙන් කිව යුතු තිබෙනවා. දේශීය වෛද්‍යවරුන් යටතේ සුවිශේෂී වූ මේ බෙහෙත් වර්ග තිබෙනවා. අපේ රටේ බොහෝ ජනතාව මේ වන විටත් භාවිතා කරනවා. ඉතින් අපි හමුදාවේ වුණත් මම හමුදාපතිවරයා වශයෙන් කියන්නේ මම භාවිතා කරනවා. මමත් බොනවා අනිත් කට්ටිය බොණ්ඩක් දෙනවා. මගේ රටේ හමුදාව මගේ මං අන්න දෙන හමුදාව ත්‍රිවිධ හමුදාව අපි රැක ගන්න එපා. ඒ විතරක් නෙමෙයි මේ සමහර ප්‍රදේශ වලටත් අපි දැන් විශේෂයෙන්ම මේ කොවිඩ් ආසාදනය වූයි කියලා සැක කරන ප්‍රදේශ වලටත් අපි අද දිනේ මම හමුදාවෙන් අරන් ගිහිල්ලා දුන්න අද දවසේ අපි දෙන ලෑස්ති කර එක 10000කට වගේ සංඛ්‍යාව දෙන්න ලෑස්ති කරලා අපි තියෙනවා. මේ මොනවාටත් මේ අපි මොන ක්‍රමයකින් හෝ අපගේ ප්‍රතිශක්තිකරණය වැඩි කරගෙන කොවිඩ් ආසාදිතයෙක් නොවි රටේ ජනතාව රැක බලා ගන්න ක්‍රමවේදයක් තියෙනවා. අපි ඒකට ඉදිරිපත් වෙනවා. ඒකට මත තියෙන්න පුළුවන් විවිධ මත. නමුත් අපේ අතිගරු ජනාධිපතිතුමා විශේෂයෙන් මේ රජයේ පත් වුණාන් පස්සේ දේශීයත්වයට වැඩි ප්‍රවණතාවයක් දක්වලා අපේ දේශීය ක්‍රමවේදයන් ලෝකෙට අරන් යන්න කියන අවධියක ඉන්න අපිට මේ තත්ත්වයක් ඇති කරලා දෙන්න පුළුවන් කියලා මම හිතනවා බලාපොරොත්තු වෙනවා. දමදාපතිතුමනි අපි ඔබතුමාව මානුෂීය මෙහෙයුම කාලේ හඳුනාගත්තේ බොහොම සංවිධානාත්මක ඉලක්කගත අරමුණක් වෙනුවෙන් යන අභිත සෙම්පතියෙක් විදිහට. මේ ප්‍රශ්නේ මම අහන ප්‍රශ්නේ කෙනෙක් හිතන්න පුළුවන් මේක ටිකක් කල් වැඩි මම මේ ප්‍රශ්නේ අහන්න කියලා. හැබැයි ඔබතුමා ඉලක්කගතව මේ කටයුත්ත කාර්යසාධක බලකායට ප්‍රධානීත්වය ලබා දෙන හින්දා මේ තත්ත්වය අපිට සමනය කරගන්න මර්ධනය කරගන්න ඔබතුමාලගේ නායකත්වයට තව කොපමණ කාලයක් විතර ගත වේවිද? ඉතාමත්ම හොඳ බැරෑරුම් ප්‍රශ්නයක් දැන් මේ අවසාන වශයෙන් මට පේන හැටියට දැන් මෙහෙමයි. කොපමණ කාලයක් ගත වෙනවාද කියන යන්න තීරණය කරන්න මම හිතන්නේ මෙහි පිට සිටින කිසිදු පුද්ගලයෙක්ට හැකියාවක් තියෙයි කියලා. ලෝකේ ඉන්න දක්ෂතම වෛද්‍යවරයාගේ පටන් ලෝකේ ඉන්න විශේෂඥ පුද්ගලයා හිතා ලෝකේ ඉන්න විද්වතා දක්වා වූ පරාසය තුල මම හිතන්නේ කිසි කෙනෙක්ට කියන්න හැකියාවක් තියෙයි කියලා. මම එසේ කියනවා නම් මම ඇත්තටම අර මේ රටේ ජනතාව නොමග යන ආකාරයේ උත්තරයක් දෙනවා කියලා තමයි මට කියන්න වෙන්නේ. ඉතින් මම රටේ ජනතාව කවදාකවත් නොමග නොයවන රටේ ජනතාවට ආදරය කරන ඔබතුමා කිව්වාගේ රටේ ජනතාව වෙනුවෙන් මගේ ජීවිතය පරදුවට තබලා ඉදිරියට ගිහිල්ලා සටන් කරලා මේ රට වෙනුවෙන් සටන් කරලා අවසාන වශයෙන් මමත් මගේ දරුවෝ දෙදෙනාත් මගේ බරිඳටත් මානවිකම් යටතේ රටවල් වලට බැරි වෙන තරම් තහංචින පනවා ගත්ත එක් පුද්ගලයෙක් තමයි මම. ඉතින් ඒ තිහිද්දී ඔබ අහන ප්‍රශ්නෙට මට උත්තර දෙන්න වෙන්නේ ඇත්තටම අපි කිසි කෙනෙක්ට කියන්න හැකියාවක් නැහැ කවදාද ඉවර කරන්නේ කියලා. මම දකින්නේ ලෝකේ කොවිඩ් කවදාද ඉවර වෙන්නේ. ඒ ඉවරන තාක්කල් අපි සමාජයක් වශයෙන් අපේ රටේ ජනතාවට මේ කොවිඩ් සම්බන්ධයෙන් අවධානමක් සැමදා තිබෙනවා. ඒක කිසිසේත් ඒක මගහරින්න බෑ. දැන් අපි පළවෙනි මේක ආවම හිතුවේ අපේ ජනතාව හිතුනේ ආයේ නැහැ කියලා නේ. අපේ කට්ටිය හොඳයි හොඳට වැඩ කරා. අපි දක්ෂ කට්ටිය ඔබතුමා කියනවා වගේ අපිත් ඉන්නවා අති විශිෂ්ට ජනාධිපතිතුමෙක් ඉන්නවා. රටේ ලෝක යුද්ධය පරදපු අග්‍රාධ මහත්මිය කෙනෙක් ඉන්නවා. පස්වෙනි දාගතුමා ඉන්නවා. ඉතින් දක්ෂ කණ්ඩායමකුත් ඉන්නවා. වෛද්‍යවරුන් උපරිමයි. ඉතින් මේ ඔක්කොමත් එක පොලිස් ශාස්ත්‍රය උපරිමයි. මේ ඔක්කොම එකතු වෙලා කරපු කර්තව්‍ය හින්දා එහෙම බලාපොරොත්තු ඇති. නමුත් ලෝකේ කොවිඩ් තියෙනකන් අපිට විතරක් තනියෙන් හුදේකලාව යන්න හැකියාවක් නැහැ. එහෙමනම් අපි හුදේකලාව වෙලා රටට කවුරුත් එන්න දෙන්නේ නැතුව රටින් පිටමං කරගන්න නැතුව ඉන්නවනම් ඒ තත්ත්වෙ වෙන්න පුළුවන්. නමුත් ඒක නෙමේ ඇත්ත තත්ත්වේ. ඉතින් ඒකෙද දිනයක් වකවානුවක් කියන්න බෑ. නමුත් හැකි ඉක්මනින් අපි ජයග්‍රහණය කළා රටෙන් කොවිඩ් පරාජය කිරීමට, කොවිඩ් පැතිරවීම වළක්වා ගැනීමට අපි ක්‍රියා කරනු ලබනවා. අපේ පරමාර්ථය අපිට පුළුවන් නම් ලබන මාස වෙද්දි කරගන්න. මම ලබන සතිය කියලා කියන්න බෑනේ. ඒ තරම් ප්‍රායෝගිකව නැතුව කටයුතු කරන්න බෑනේ. අපිට පුළුවන් නම් ලබන මාස වෙද්දි නැත්තම් මේ දකින්න ඉඳලා අපිට දෙසැම්බර් මාසෙද්දි අපිට ඉවර කරගන්න පුළුවන් නම් ඒක තමයි අපි අරමුණ විය යුත්තේ. ඒ සඳහා කළ යුතු සියලුම ක්‍රියාමාර්ග ගනු ලබනවා. විදේශගතව සිටින ශ්‍රී ලාංකේය අපේම සහෝදර සහෝදරයන් අපි දැක්කා වරින් වර ලංකාවට පැමිණෙමින් නිරෝධායනය කරමින් ඒ කටයුතු තාම සාර්ථකව ගෙන ගියා. මෙහි නවතා දවලද නැත්නම් මොකද්ද මෙහි වර්තමාන තත්ත්වය දහමදපතුමනි? දැන් මෙහෙමයි අපේ ශ්‍රී ලාංකිකයන් ඇත්තටම අපි බොහොම කනගාටු වෙනවා. අපගේ මේ විදේශගත රටවල් වල ඉන්න ශ්‍රී ලාංකික ජනතාව බොහොමත්ම දුෂ්කරතාවයන් වලට මේ වන විටත්
පත්ව තිබෙන බව අපිට වාර්තා වෙනවා. අපි දන්නවා. අපිට හොඳ දැනුමක් තිබෙනවා. නමුත් මේ වසංගතය ආරම්භ කිරීමත් සමග යම්කිසි ආකාරයක ඔවුන් රැගෙන ඒමේ කාලසටහන යම්කිසි ආකාරයෙන් පස්සට දැමීමට සිදු වුණා. ඉතින් අපි ඉදිරියේදී අපි කල්පනා කරගෙන බලාගෙන යනවා දැන් මේ අවස්ථාවේ ඔබ දකින්න ඇති ආපු සෑම ගුවන් යානකම වගේ යම්කිසි ප්‍රමාණයක් අනිවාර්යයෙන්ම කොවිඩ් ආසාදනය වෙමින් තමයි ලංකාවට පැමිණියේ. අපිට එහෙව් කියලා මේව නවත්තන්න බෑ. කට්ටිය මුළු ෆ්ලයිට් එකම කොවිඩ් ආවත් අපි රැක බලා ගැනීම අපගේ යුතුයකමක්. අපි ඕන් රැක බලා ගන්නවාමයි, ඕන්ව ගෙන්නා ගන්නවමයි. නමුත් මේ අවස්ථාවේදී මේ තිබ්බ තත්ත්වය අනුව තමයි ඔවුනුත් අවදානමටපත් නොකර ඔවුන් මේ මෙච්චර ගිහිල්ලා එන මිනිස්සුව කොවිඩ් හදවන්නේ නැතුව රැක බලාගෙන ඔවුන්ගේ පවුල් සමග සම්බන්ධ කරන්න සමාජගත කරන්න බලාපොරොත්තු වෙන හින්දා තමයි මේ ආකාර යම්කිසි කල් දැමීමකට කටයුතු කරන්න ලැබුවේ. නමුත් මේ රටේ මේ තත්ත්වයේ තවදුරටත් ඉදිරියට මේ ආකාරයෙන් පවත්වගෙන යනවා. අද දිනේ නෑ හිතලා හෙට ලබන සුඛය කරනවා කියලා. නමුත් මේ තත්ත්වයේ යම්කිසි ආකාරයක තව ටිකක් කලක් ඇදිලා යනවා වගේ තත්ත්වයක් තිබෙනවා නම් අපි කෙසේ හෝ මේ අපගේ විදේශගත අපගේ ශ්‍රී ලාංකිකයන් ඔවුන් බොහොම දුෂ්කරතා මැද්දේ ඉන්න විශේෂයෙන් මැද පෙරදිගට ඔවුන් රැගෙනීමට අපි අනිවාර්යයෙන්ම කටයුතු කරනවා. චාර්ටර් ෆ්ලයිට්ස් නැත්නම් කුලියට ගත්ත ගුවන් යානා මගින් පෞද්ගලික අංශයේ මෙහෙයවීමෙන් ඇවිල්ලා හෝටල් ආසන නිරෝධායන වෙන ස්වභාවයක් අපි පහුගිය කාලේ දැක්කා. මේ තත්ත්වය නවත්තනවා ඉදිරියේදී. ඔව් දැනට ඒ වගේ බලාපොරොත්තුවක් නැහැ. අපි දැක්කේ පටන් ගද්දී අපි කරද්දී පටන් ගත්තේ ඇත්තටම ඔවුන් යම්කිසි ගුවන් යානයක් නැත්නම් ගුවන් ආයතනයක් මගින් ඔවුන්ගේ ගුවන්පත ටිකට් පත ලබාගෙන ඉන් අනතුරුව ලංකාවට ආන් පස්සේ එක්ක ඔවුන් හමුදාවේ නිරෝධායන මධ්‍යස්ථානට වෙනවා නැත්නම් ඔවුන් එනවා මේ හෝටල් එක ගෙවන්න. ඉතින් හෝටලයක් ඒ වෙනකොට අපි මේ හෝටලේ 5 දෙනා අර හෝටලේ 5 දෙනා දාන්නේ අපි අර අවශ්‍යතාවය එක එක හෝටල පුරවන්න තමයි උත්සාහ ගන්න අපිට හෝටල් කියපු ආකාරයට. ඉතින් ඒ හෝටලයකට ඇතුල් වෙලා ඔවුන්ට ඒ හෝටලයට දීලා දෙන යම් කිසි මුදලක් මේක මුළු රටටම දු ගාණක් තියෙනවා 7500 දෙන්නෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. ඒ ගාණ යටතේ ඒ හෝටලයට ගෙවලා යන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඒ අරුණම මේ අතර මැදි නැත්තම් වෙනත් විවිධ පැකේජ් වලට සම්බන්ධ නොවිලා මොකද අපිට ගොඩාක් මේ පසුගිය කාලෙදී ප්‍රශ්න ආවා ගොඩක් කට්ටිය මම හිතන්නේ දකින්නත් ඇති ඒවා ඇත්ත තියෙන බලන් බොරු ගොඩක් තියෙන්නත් පුළුවන් ඒ කෙසේ වෙතත් අපි මේ රටවල ඉඳලා එන ජනතාව අපිට දිය හැකි උපරිම පහසුකමක් අවම මුදලකට ලබා දීලා බොහොම අමාරුවෙන් හම්බ කරලා එන සල්ලි ටික අපි බොහොම අමාරුවෙන් උන් රැකබලාගෙන අවශ්‍යතාවයක් තිබෙනවා ඒ අනුව තමයි ඉදිරියට දැනට ලබා දීලා තියෙන උපදෙස් අනුව අපි පරණ ක්‍රමයේ තමයි ඉදිරියට කරවන්න බලාපොරොත්තු වෙන්නේ. දමදමතුමනි දැන් යුද හමුදා විශාල පිරිසක් සහ ත්‍රිවිධ හමුදාව පොලිසිය අපි දකිනවා කොවිඩ් මර්ධනය හා සම්බන්ධ මේ ආසාදිතයන් සාක්ෂියන් හා සම්බන්ධ දැඩි ලෙස මැදිහත් වීමෙන් කටයුතු කරනවා. ඊටාම විශාල කැපවීමක් කරන විශාල මැදිහත් වීමක් කරනවා. අපි දැක්කා වැලිසර නායක හමුදා කදූරේ සහෝදර අපේම සෙබළ පිරිසකට ආසාද වීමේ ප්‍රවණතාවයේ මර්ගින් දැඩි බලපෑමක් මත වුණා. එමනම් ආරක්ෂක රාජකාරී කරන මේ කොවිඩ් ආශ්‍රිතව රාජකාරී කරන ත්‍රිවිධ හමුදා පිරිසගේ ආරක්ෂාව සම්බන්ධ ඔවුන්ගේ සෞඛ්‍ය ආරක්ෂණ ක්‍රමවේදයන් හා සම්බන්ධ මොකද්ද ඔබතුමාලා වැඩපිළිවෙල කොහොමද ඒ කටයුතු සිදු වෙන්නේ? ඔව් දැන් මේක ත්‍රිවිධ හමුදා පමණක් නෙවෙයි විශේෂයෙන්ම සෞඛ්‍ය ක්ෂේත්‍රයේ අවලුන් මේ ඔක්කොමට මේ තත්ත්වය මේ අවදානම තිබෙනවා. ඉතින් ඒ අවදානම ඉතාමත් හොඳින් තේරුම් අරගෙන තමයි ඔවුන්ව මේ සම්බන්ධයෙන් අපි මේ රටේ ජනතාව ආරක්ෂා කරගන්න ඉන්නේ. ඇත්ත අපේ ලෙඩ හැදෙයි කියලා අපිට බය නොකර ඉන්න බෑ. එහෙම කරන්න බෑ. අපි මේට වැඩි යුද්ධයක් කරද්දිත් මේක දැන් කොවිඩ් එකක් මේ වෛරස් එකක් සම්බන්ධයෙන් මේ බුලට් එකකට මුහුණ දෙන්න බෝම්බ වලට මුහුණ දෙන්න අපි මේවට අපි බය නැහැ. අපේ විරෝධා රණවිරුවන් කසිසේත් බය නැහැ. රටේ ජනතාව ආරක්ෂා කටයුතු කරනවා. නමුත් මේ සම්බන්ධව විවිධ ක්‍රමවේදයන් අපි ත්‍රිවිධ හමුදාව තුළ පවත්වාගෙන යනවා. දැන් උදාහරණයක් ගත්තොත් මේ අවස්ථාවේදී යුද හමුදාව ගත්තොත් ත්‍රිවිධ හමුදාවත් ඒ ආකාරයෙන්මයි අපි තුනෙන් එකක කණ්ඩායමක් පමණයි සියලුම කර්තව්‍යයන් වලට යොදවලා තියෙන්නේ. එකෙන් තුනෙන් එකක කණ්ඩායමක් මේ අවස්ථාවේදී නිරෝධායන වෙනවා. තවත් තුනෙන් එක කණ්ඩායමක් නිමාඩු ලැබලා නිවෙස් වලට ගිහිල්ලා ඉන්නවා. මේ තුන අපි රොටේට් කරනවා. මොකද නිමාඩු යන්න ඕනේ එකපාරට යවන්න හැකියාවක් නැහැ. ඕනම පුද්ගලයෙක් අපි ඒත් එක්ක මේ මහජනතාවත් එක්ක ගැටෙන කණ්ඩායම් වෙනම ස්ථානයක රඳවලා ඔවුන් වෙනම ස්ථානයක තමයි ඉඳලා තමයි රාජකාරියට දිනපතා යන්නේ. ඒ කණ්ඩායම ප්‍රධාන කඳුරේ කිසිදු පුද්ගලයෙක් එක්ක සම්බන්ධ වෙන්න අපි අවස්ථාවක් තිබිලා නැහැ. මොකද අර අයවලුන් අනිවාර්යයෙන්ම යම්කිසි ආකාරයක අඩුපාඩුවක් තිබ්බොත් ඔවුන්ගේ
අපි ඒකට මේවා දීලා දිනවා සෞඛ්‍ය ක්‍රමවේදයන් අනුගමනය කරන කිසිම අපේ ඇඳුම් පායිත්‍යයන් ලබා දෙලා තිනවා යම් කිසි ආකාර අඩුපාඩුවක් හෝ ඉතිබෙන ඒ ආයිත්තමය අඩුපාඩුවක් හෝ හින්දා උට ආසාදිනේ වුණොත් ඒ කණ්ඩායම තුල පමණක් රැඳෙන විදිහට අපි ප්‍රධාන කණ්ඩායමත් එක්ක සම්බන්ධ කරන්නේ ඔවුන් කොයි වෙලාවක හරි නිවාඩු වෙනවා නම් හෝ ප්‍රධාන කඳවුරට ගන්නවා නම් ඔවුන් අනිවාර්යයෙන්ම දින 14ක නිරෝධායන ලක් කරලා PCR පරීක්ෂණයක් කළා තමයි ඕන අතුලට ගන්න අනික් කට්ටිය කරන සම්බන්ධ කරන්නේ. අනිකුත් කණ්ඩායම් තුන අර කිව්වා වගේ නිමාඩු ගිහිල්ලා එන කට්ටිය අනිවාර්යයෙන්ම දින 14 නිරෝධායන විය යුතුමයි. ඊට පස්සේ තමයි ඕන්ව අපි අතුලට ගන්න. ඉතින් මේ ආදි වශයෙන් අපි අපගේ විරෝධාර දැයේ පිනට පහළ වූ විරෝධාර රණවිරුවන් රැක බලා ගන්න විශාල ක්‍රමවේදයන් තිබෙනවා. අපි අනිකුත් කරන අය වගේ අපි ශරීර උෂ්ණත්ව බලනවා. ඊට අමතරව මම අර කිව්වාගේ අපි අපිට හැංගිලා තියෙන අපිට මේකෙන් ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න පුළුවන් කියන ක්‍රමවේදයන් වලට අපි අනුගත වෙලා තිබෙනවා. අනිවාර්යයෙන්ම ඇත්ත කතාව එහෙමයි. අපි වුන්ට හැකිතාක් දුරට ඒවා දීලා රැක බලා ගන්න කොත්තමල්ලි දෙවුණු වතුර ඒවා මෙයා තියෙන දේවල් ඔක්කොම જાති දීලා අපි කෙසෝ අපේ ජන මොකද මේ කට්ටිය කෙලින් ඉන්න බෑ. රටේ ජනතාව ආරක්ෂා කරගන්න. ඒකින්ද අපි අපගේ දැයේ පිනට පහළ විරෝධා රණවිරුවන් රැක බලා ගැනීම සඳහා අපි නායකත්වයට යටතේ අපි කෙසේ හෝ කරනවා. නමුත් කිසි වෙලාවක අපිට මේක කාටවත් හැදෙන්නේ නැහැ කියන්න බෑ. හැදෙන්න පුළුවන්. නායක ඔබතුමා වගේ අපි දන්නවා පසුගිය කාලේ පොලිසිය ඇති වෙච්ච තත්ත්වය. එහෙයි කියලා පොලිසිය වහගෙන ඉන්නේ නැහනේ. ඒ තත්ත්වය දැන තමයි යන්නේ. සාමාන්‍ය පුද්ගලයෙක්ට වැඩිය විශාල අවදානමක් තිබුණා. මේ යුනිෆෝම් එකක් ඇඳලා අපි මිනිස්සුයෝ. ඉතින් අපිට මේක හැදෙන්න අපිට නැහැනේ වෙන මේ ක්‍රමවේදයක් නැහැනේ. මේ අපිට වෛරස් බැදෙන්නේ නැහැ කියන ක්‍රමවේදයක් නැහැනේ. අපේ ශරීරෙ වෙන මොනවාද ගහගෙන නැහැනේ. ඉතින් මේ තත්ත්වය තිබෙනවා. අපි හැකිතාක් දුරට ආසාදෙන් නොවි මේ දේ රැක බලා ගැනීම උත්සාහ කරනවා. ඒක හම් වෙන්නේ නැහැ කියන්න බෑ. සමහරට හැදෙන්න පුළුවන්. ඒ ආවුණත් ඒක අපි කල්පනා කරගන්න අපි කටයුතු කරලා ලබනවා. සෞඛ්‍ය ආරක්ෂාවෙන් ඊළඟ මගේ ප්‍රශ්නේ ජාතික ආරක්ෂා සම්බන්ධව. යුද හමුදාව සහ ත්‍රිවිධ හමුදාවට ප්‍රමුඛ ස්ථානයේ දීලා මේ කටයුතු සියල්ල සෞඛ්‍ය ක්ෂේත්‍රය හා සම්බන්ධ ඔබතුමාලා වැදගත්වීම කරනවා. ජාතික ආරක්ෂාව හා සම්බන්ධව ජාතික ආරක්ෂාව තහවුරු කිරීමට දේශීය හෝ විදේශීය අපිට මතකයි පාස්කුවේදී ප්‍රහාරය මේ අවුරුද්දයි තාම පහුනේ අවුරුදු දෙකමාරයි. ජාතික ආරක්ෂාව සම්බන්ධ ඔබතුමාලගේ මැදිහත්වීම සූදානම සහ කැපවීම මේ කොවිඩ් මර්ධනය අතර කොහොමද සම්පාත කරගන්නේ? අනිවාර්යයෙන්ම අපේ රටේ ජාතික අපි ඉන්නේ මොකටද? රට ජාතිය ආරක්ෂා කරගන්න තමයි අපි මේ හමුදාවන් සූදානම් කරලා රටේ මහජන අරමුදෙන් පවත්වාගෙන යන්නේ. අපේ ප්‍රධානත අරමුණ ඒකයි. ප්‍රමුඛතම අරමුණ ඒකයි. ඒකට අපි සෑම අවස්ථාවකම ක්‍රියා කරනවා. මම අර කිව්වාගේ අපි මේ යම්කිසි කොටස් කණ්ඩායම් බෙදලා කියද්දීවද ඒකෙමුත් කොටස් සංඛ්‍යාවක් වැඩිපුර අපි යොදවන්නේ අපගේ ජාතික ආරක්ෂාව කිසිසේත්ම paludu නොවන ආකාරයට ජාතික ආරක්ෂාට තර්ජනයක් නොවන ආකාරයට ජාතිය රට බලා ගන්න අපි කටයුතු කරන ගමන් තමයි යම්කිසි ප්‍රතිශතයක් මේ හා සම්බන්ධව කටයුතු කිරීමට අපි යොදලා තියෙන්නේ. අපගේ බුද්ධ්‍යංශ ගත්තත් රාජ්‍ය බුද්ධ සේවයේ ඉඳලා අනිකුත් සියලුම බුද්ධ සේවාවන් වලට ගත්තත් ඒ කට්ටියගෙත් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් බුද්ධ්‍යංශ හොයන මම අර කිව්වා වගේ තියෙනවා අන්තවාදය, ත්‍රස්තවාදය ඊළඟට දැනට තියෙන මේ ක්‍රයිම්ස් කියන ඒවා සම්බන්ධයෙන් අපරාධ සම්බන්ධයෙන් ඊළඟට කුඩු සම්බන්ධයෙන් ඒ වගේ අනිකුත් භූගෝල ලෝක සත්‍යයන් සම්බන්ධයෙන් සොයා බැලීමට මේ බුද්ධ්‍යංශ මේ වගේ කොටස් යටතේ තමයි සොයා බලමින් යන්නේ. අනුව කොවිඩ් සොයන එකත් තව එක කොටසක් පමණයි. මේක බුද්ධ්‍යංශ වේවා හමුදා වේවා යම්කිසි ප්‍රතිශතයක් මේ කොවිඩ් වලට යොදවන ගමන් ජාතික ආරක්ෂාව කිසිසේත් paludu නොවන ආකාරයට රැක බලා ගැනීමට අපි කටයුතු කරනවා. දැන් ඔබතුමනි මේ ප්‍රශ්නයට පිළිතුරු දීමේ ඔබතුමාගේ සීමාව මම දන්නේ නැහැ. හැබැයි මට මේ ප්‍රශ්නය අහන්න සිද්ධ වෙනවා. පාස්කු ප්‍රහාරය හා සම්බන්ධ විමර්ශනය කරන ජනාධිපති කොමිෂන් සභාවේදී පවතුන දෙයක් තමයි ආරක්ෂක අංශ සහ බුද්ධ්‍යංශ අතර සම්බන්ධයක් නොතිබුණු බවට යම් අදහසක් අපිට පළ වෙනවා. තොරතුරු ගලා යෑම, තොරතුරු හුවමාරු කිරීම සහ පෙර සූදානම හා සම්බන්ධ. මේ හිඩැස වර්තමානයේ ඔබතුමන්ලා කොයි විදිහටද පාලනය කරලා තිබෙන්නේ? දැන් මේවා ඔක්කොම තිබෙන්නේ යාන්ත්‍රණයත් එක්කනේ. තිබෙන ඒ අවස්ථාවක තිබෙන ක්‍රමවේදයන් සහ එහි ඉන්න පුද්ගලයන් එක්ක තමයි මේවා සම්බන්ධ වෙන්නේ. මේ ආයතනේ සදා තිබෙන ආයතන. අලුත් ආයතන වෙනවා, සමහර ආයතන වැහිලා යනවා. ආයතන තිබෙනවා. නමුත් ආයතනයට වැඩි වැදගත් වෙන්නේ ආයතනයේ සිටින පුද්ගලයා කවුද කියලා. අපි කියනවා අපේ අවියම නෙමෙයි
අවිය පසුපස ඉන්න පුද්ගලයා තමයි ගොඩක් දුරට වැදගත් වෙන්නේ කියලා. මේකෙත් එහෙමයි. මේ අපේ උපකරණ ගත්තත් සෞඛ්‍ය ශාස්ත්‍රය ගත්තත් පුද්ගලයා මොන මැෂින් තිබ්බත් වැඩක් නැහැ නේ පුද්ගලයා නැත්තම් හරියට. ඉතින් ඒ වගේ තමයි මේකෙදිත් ඒ තත්ත්වෙම තමයි අපිට තිබෙන්නේ. අපි කිසිසේත් ඔබතුමා කිව්වා යම්කිසි ඔබතුමා කියන ආකාරයෙන් මේ කතා වෙන දේවල් ඇහුවම එවැනි තත්ත්වයක් තිබෙන බවටයි පැහැදිලිවම ප්‍රකාශ වන්නේ. ඔය පාස්කු ඉරිදා ප්‍රහාරය සම්බන්ධව අපි මම හිතන්නේ ඔබ නීතිඥවරයෙක් හින්දා මටත් වැඩිය හොඳට දන්නවා. මේ විභාග වෙන දෙයක් හින්දා අපි වැඩිය කතා කළ යුතු නැහැ. නමුත් අපිට එහෙම කියන එක වැරදි. හමුදාවේ ප්‍රධානී ආරක්ෂක මානව ප්‍රධානී වශයෙන් මම කියන කතාවක් ඕකට බලපාන්න උනත් පුළුවන්. ඒකින්ද මම කතා කරන්න කැමති නැහැ. ඔබතුමා කිව්ව தත්ත්වයේ ඒ ආකාරයෙන් නම් තිබෙන අපිට දකින්න හින්දා එහෙමනම් ඒ தත්ත්වයේ යම්කිසි ප්‍රශ්නයක් තිබෙනවා. නමුත් අදට අතිගරු ජනාධිපතිතුමා යටතේ අපි ආරක්ෂක කවුන්සිලය සෑම සතියකම අපි හමු වෙනවා. එතකොට අපේ ආරක්ෂක ප්‍රධානීන් ඇවිල්ලා ඉතාමත්ම සුහදව අපි වැඩ කරන්නේ. පොලිස්පතිතුමායි ආරක්ෂක ප්‍රධානීන් තිදෙනා ඉතාමත් මේ සහෝදරයන් වගේ වැඩ කරන කණ්ඩායමක් ඉන්නේ. ඒත් එක බුද්ධ්‍යංශ ගත්තොත් ජාතික බුද්ධ සේවයේ ප්‍රධානියා, එතකොට මේ SIS ප්‍රධානියා, ඒ අස්සුර අතුකෝ CID මේ කියන ඔක්කොමත් එක ගත්තම අපි ඉතාමත් සුහද වැඩ කරන්නේ. දැන් කොළඹ විශේෂයෙන්ම මේක හින්දා අපගේ දේශබන්දු තෙන්නකෝන් අපගේ මේ පොලිස් අපේ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයා මේ අපි ඔක්කොම එක ටීම් එකක් හැටියට වැඩ කරන්නේ. අපි වෙන වෙන සර්විස් ඒවා අපේ කිසිම මත එහෙම ભેදයක් නැහැ. අපි ඔක්කොම එකතු වෙලා කටයුතු කරනවා. ඉතින් මේ අවස්ථාවේදී මම දකින්න විදිහට මම ආරක්ෂක කවුන්සිලේ පසුගිය කාලවල සමවත් ඉඳලා තියෙනවා. දැන් මම මේ කාලෙත් ඉඳලා තියෙනවා. අපි අහලා තියෙනවා අපි වෙනත් තනතුරු වල ඉද්දී ආරක්ෂක කවුන්සිලේ තියෙන විදිය දැකලා තියෙනවා. පසුගිය කාල වකවානු ඔක්කොම බැලුවම ඊ타මත්ම සමගිය ශක්තියයි යන්න තේමාවක් කරගෙන ඉන්න බුද්ධ්‍යංශ සහ ආරක්ෂක හමුදා සහ පොලිසියක් තමයි ජාතික ආරක්ෂාවට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒකින්ද මම හිතන්නේ එක්කෙනෙක් උදව් කරන සෑම ආයතනයක් අපේ ආයතනයෙන් මේකමයි මේ ආයතනේ මෙහෙමයි කියන්නේ නැතුව එකිනෙකාට උදව් කරගෙන ඉන්න ජාතික ආරක්ෂක කවුන්සිලයක් යටතේ විශිෂ්ට නායකත්වයට යටතේ අතිගරු ජනාධිපති අග්‍රාමාත්‍යතුමා දෙදෙනා මේකේ ඉන්න ආරක්ෂක කවුන්සිලේ මේ යටතේ තමයි අපි ක්‍රියා කරන්නේ. මම දැකපු ඉතිහාසයේ ඉතාමත්ම අර සමගිය ශක්තිය තේමාවක් කරගත්ත ආරක්ෂක කවුන්සිලයක් තමයි රටේ ජාතික ආරක්ෂාව සපයන්නේ. එක් පැත්තකින් තමයි වර්තමාන ජනාධිපතිතුමන් ඔබතුමන් ආරක්ෂක ලේකම්තුමන් දශක කිහිපයක් තිස්සේ එකට බැඳුණු පිරිසක්. මේ සුසංයෝගය නැත්නම් මේ ඔබතුමන්ලගේ එකට කටයුතු කිරීම ජනාධිපතිතුමන් සමග ඔබතුමන් එක රෙජිමේන්තුවේ කටයුතු කරපු නිලධාරීන් ආරක්ෂක ලේකම්තුමන් ඔබතුමන් එකට යුද්ධයේදී නායක දුන් සෙන්පතියෝ මේ සුසංයෝගය නැවත මේ අභියෝගය බාර ගැනීම හා සම්බන්ධව පෞද්ගලිකව කොහොමද ඔබතුමාට දැනෙන්නේ? මීට වැඩිය මොන දෙයක්ද කියලා තමයි හිතෙන්නේ. හමුදාපති කෙනෙක් වෙන්න මෙවැනි ඔබ කියපු සුසංයෝගයක් යටතේ හමුදාපති කෙනෙක් වෙන්න මේ රටේ මම ඉපදුනායි කියන එකට මම හිතනවා මම ඉතාමත්ම සන්තෝෂ වෙනවා. ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් හැටියට මට ඉපදීමට හැකියාව ලැබීම සම්බන්ධව වෙනත් රටක නැතුව මම ඒ වගේ හිතන පුද්ගලයෙක්. ඒ වගේම තමයි මට හිතන්න තියෙන්නේ මම හමුදාපති වෙලා ඉන්න මේ වකවානුවේ ලංකාවේ හිටපු දක්ෂතම යුද හමුදා නිලධාරියෙක් ශ්‍රී ලංකා යුද හමුදායෙන් පහළ වෙච්ච ප්‍රථම ජනාධිපතිතුමා අතිගරු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයක් යටතේ පස්වෙනි විධායක ජනාධිපතිතුමා අග්‍රාමාත්‍යවරයා යුද්ධයක් පරත්වපු ජනාධිපතිතුමා අග්‍රාමාත්‍යවරයා වශයෙන් කරද්දී ආරක්ෂක ලේකම්වරයයි මමයි සේනාංක දෙකක සේනාංකාධිපතිවරුන් වශයෙන් අවසන් යුද්ධයේ අවසන් දවස මේ රටේ යුද්ධයේ අවසාන දවස ඉවර කරපු දවසේ සේනාංක දෙකයි සම්බන්ධ වුණේ. සේනාංක දෙක එතුමා 53 මම 58 සේනාංක දෙකෙන් තමයි යුද්ධය අවසන් දවස් ඉවර කරේ රටේ. ඒ සම්බන්ධ වෙච්ච අපි දෙදෙනා මේ අපි ඔක්කොම අහපු හින්දා කියන්නේ තව නම් ගොඩක් තිබෙනවා. නමුත් මේ අපි එකට දැන් මේ අවස්ථාවේ වැඩ කිරීම තරම් පහසු කර්තව්‍යයක් මම දකින්නේ නැහැ කිසිසේත්ම. මොකද එකිනෙකා සම්බන්ධව විශේෂ මුතුමා රෙජිමේන්තුව නම් කරව ගජබා රෙජිමේන්තුවේ මමත් ජනාධිපතිතුමත් අපගේ ආරක්ෂක ලේකම් ජෙනරාල් කමල් ගුණරත්නත් අපි දෙදෙනාම එක රෙජිමේන්තුවේ එක වකවානුවේ එකට
එක බත් පතකාගෙන එක වලේ බැඳලා එකට යුද්ධය කළා එක ගස් යට ගස් දෙක තුනක කවර් එකක් ආවරණයක් කරන් සතුරත් එක්ක සටන් කරපු කණ්ඩායමක්. ඉතින් අපිට හොඳට මේ මම දකින්නේ ජනාධිපතිතුමාට අපි හැරෙද්දි අපි කවුද කියන එක දන්නවා. අපිත් ජනාධිපතිතුමා හෙල්ලෙද්දි අපි දන්නවා ජනාධිපතිතුමාගේ අදහස් මොනවාද අපින් බලාපොරොත්තු වෙන මොනවාද කියලා. ඒ වගේම තමයි ආරක්ෂක ලේකම්තුමාත්. ඉතින් ඒකින්ද මම දකින්නේ හමුදාපතිවරයා වශයෙන් මට මීට වැඩිය හොඳ නායකත්වයක් මගේ ජීවිතේ මට දකින්න හම්බෙන්නේ නැහැ. මම වාසනාවන්තයි කියලා මට හිතෙන්නේ පෞද්ගලිකව. යුද හමුදා වාසනාවන්තයි මෙවැනි නායකත්වයක් යටතේ මේ වකවානුවේ අපිට වැඩ කරන්න හැබිච්ච එකත් වාසනාවක් හැටියට මම දකින්නේ. ඇමරිකානු රාජ්‍ය ලේකම්තුමා ලංකාවට ආයුධ හමුදාපතිතුමනි අද පිටත්ව ගියා. ඇමරිකාවේ දූරාවලිය අනුව ජනාධිපති උපජනාධිපතිවරයාගෙන් පස්සේ ප්‍රමුඛතම ධූරය දරන තැනැත්තා. අද මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්වුවා. මම අහන්නේ ඇමරිකාවේ රාජ්‍ය දෙපාර්තමේන්තුව විසින් ඔබතුමා පවුලේ සමාජිකයන්ට ඇතුල්වීම පවා තහනම් කරලා තියෙන රටක්. ඒකට වෙන කිසිම දෙයක් නෙමෙයි හේතුව මානුෂ යුද්ධයේ නායකත්වය ලබා දීම. ඇමරිකානු රාජ්‍ය ලේකම්තුමාගේ ලංකා සංචාරය ආරක්ෂක කෝණයෙන් යම් බලපෑමක් ඔබතුමාලට තිබෙනවද? පෞද්ගලික ඔබතුමා කොහොමද දකින්නේ? මෙහෙමයි. ඉතින් ඔබ දකිනවා මේ අවස්ථාවේදී එතුමා මේ සංචාරය නිම කිරීමත් සමගව රාජ්‍යතාන්ත්‍රික ආකාරයෙන් ඔහු ප්‍රකාශපත් කළ තිබෙන ඔහුගේ පැමිණීම මොකක්ද කියන එක ඔහුගේ පරමාර්ථය ඔහු දක්වලා තිබෙනවා. ඔහුගේ අර්ථකථනයක් ඔහු දක්වලා තිබෙනවා. ඒත් එක්කම අපේ රටේ අපේ රජයත් මේ සමැදිව දක්වන අර්ථකථනයක් දක්වලා තිබෙනවා. ඉතින් මම හමුදාවේ හමුදා ප්‍රධානියා වශයෙන් ඒ වගේම ත්‍රිවිධ හමුදාවේ ආරක්ෂක මාන්‍ය ප්‍රධානී නැත්නම් ත්‍රිවිධ හමුදාපතිවරයා වශයෙන් අනි සිංහල සාමාන්‍ය භාෂාවෙන් කිව්වොත් ඉතින් මම දකින්නේ අපි මොන තත්වයක හිටියත් අපි ලෝකේ තනියෙන් ඉන්න හැකියාවක් නැහැ. අපිට උදව් කරන අපිට අවංකවම උදව් කරන රටවල් තිබෙනවා. අපිට උදව් කරන අවංකව නැතත් උදව් කරන රටවල් තිබෙනවා. අපිට සහෝදර සහෝදරයන් වගේ සලකන රටවල් තිබෙනවා. ඒ වගේ පෙන්නනවා. නමුත් ඒ නොකරන රටවල් ඉන්නවා. මේ ආදි වශයෙන් පසුගිය වකවානු තුර අපි දැකලා තිබෙනවා. ඉතින් අපි තේරුම් ගත යුතුයි හුදකලා වෙන්නේ නැතුව අපිට හුදකලා වෙන්න බෑ ලෝකයක් එක්ක. එතුමා ඇවිල්ලා ලෝකේ ප්‍රබලම රාජ්‍යයේ ප්‍රබලම චරිතයක් ඔබ කිව්වා වගේ. ඉතින් ප්‍රබලම හින්දානේ මගේ මේ කුඩා රටේ ඉන්න මාව අල්ලගෙන මගේ මේ ඇතුළට මට නැතු මගේ අහිංසක දුවලා දෙන්නටත් නවත්තලා දිවින්නේ මගේ බිරියටත් නවත්තලා දිවින්නේ. ඉතින් ඒක මේ රටේ ප්‍රශ්නයක් විය යුතු නැහැ. ඒක මට පෞද්ගලික වෙච්ච ප්‍රශ්නයක්. ඒක මට කමන්නේ නැහැ. මම දන්නවා සරල සාධාරණ මගේ හිතට එකව මම මේ රටේ මගේ අම්මා තාත්තා වෙනුවෙන්වත් වෙනාවෙන් වෙලුවත් ඉඩම් අල්ලන්න අර මේ ගිලන් නෙමේ. මේ රටේ මේ කෝටි 22ක වූ ජනතාවට සාමයේ සමගියෙන් ජීවත් වෙන්න කරපු කාර්යයේ ප්‍රධානම සේනාංකයේ කන දුන්න පුද්ගලයෙක් වශයෙන් ඒ සේනාංකයේ දක්වපු දක්ෂතා මත ත්‍රස්තවාදයේ පරාජය කරන්න රුකුල් වුණා කියන හේතුව මත තියෙන මේ තරහට කරපු දෙයක් හැටියට මම දකින්නේ. නමුත් මෙතුමාගේ මේ සංචාරයේදී අපි හමුදාවේ වහව කොහොමද ආරක්ෂක අංශ වලින් දකින්නේ කියලා. ඔය විදිහ ආරක්ෂක අංශ වලින් මේ අපි දකින ආකාරයට අපි බලාපොරොත්තු වෙනවා ධනාත්මක ආකාරයෙන් කටයුතු කරයි කියලා. අපි බුද්ධියක් තිබෙන ලෝකේ යුද්ධයක් පරාජය කරපු හමුදාවල නායකයන් අපි. ඉතින් අපේ රටේ ජනාධිපතිතුමා ඊටත් හොඳට වැඩ දන්නවා. ඉතින් ඒකින්ද අපේ රටට සුදුසු ක්‍රමවේදයන් වලට අනුගත වෙමින් අධිකරු ජනාධිපතිතුමා ඊට පස්සෙත් කියලා තිබ්බා අපිට උදව් කරන කට්ටිය අමතක කරලා නැහැ. ඉතින් අපි කෙලින් කතා කරන જાතියක් අපි කාටවත් බය જાතියක් නෙමෙයි. ඒකින්ද අපේ අනන්‍යතාවයේ රැකගෙන අපි ලෝකයේ හුදකලා විය යුතු නැහැ. නමුත් අපගේ අනන්‍යතාවයට බාධා නොවන ආකාරයෙන් අපේ කර්තව්‍යයන් කරගෙන යන්න පුළුවන් ආකාරයේ පරිසරයක් තුළ අපි වැඩ කරන්න ඕනේ කවුරු කොහොම කිව්වා. ඔබතුමාන් අපි හඳුනාගන්නේ මෑත කාලීනව මාධ්‍යවලට වඩා ඉඩක් විවර කර දුන්නේ. එහෙම නැත්නම් මාධ්‍යවල මාධ්‍යවේදීන්ගේ එක් පැත්තකින් සමීප මිතුරෙක් අනෙක් පැත්තට අපි හැමෝම කරු කරන චරිතයක්. හැබැයි මාධ්‍යවේදීන්ට මාධ්‍යවලට හැම වෙලාවෙම ඉඩක් ඔබතුමා සමග තිබෙනවා. මම මේක අහන්නේ සියලු මාධ්‍යවේදීන් වෙනුවෙන්.
කොවිඩ් මර්ධනය හා සම්බන්ධව මාධ්‍ය වගකිව යුතු මාධ්‍යවල හැසිරීම සමාජ මාධ්‍ය ගැන නෙමෙයි ඉලම් දාපතුමා වගකිව යුතු මාධ්‍යවල හැසිරීම හා සම්බන්ධ ඔබතුමාගේ අදහස කුමක්ද? මම ඊට පොඩ්ඩක් අරන් ඉස්සරහට ගිහිල්ලා මං කියන්නම් මේ රටේ දශක 3කට ආසන්න කාලයක් පැවති යුද්ධය ජයග්‍රහණය කිරීම සඳහා විවිධ පාර්ශ්ව විවිධ ආකාරයෙන් අපි සම්බන්ධ වුණේ කියන තත්ත්වයන් යටතේ තියද්දි මම මේ කතා කරන්නේ 2005-6 ඉඳලා වන්නි මානුෂ්‍ය මේවට සම්බන්ධ 2006-2009 කාල පරාසය තුලත් ඉන් පසුව මේ අද කතා කරන දක්වා කාලේ පරාසය තුලත් මම කිව්වා අපේ යුද්ධය ජයග්‍රහණය කරන්න අපගේ මාධ්‍ය සුවිශේෂී රාජකාරියක් ඉෂ්ට සිද්ධ කරයි කියලා. මම මාධ්‍යයක් කරා කියන හින්දා නෙමෙයි කියනවා නෙමෙයි. ඒක කරා. මගෙත් එක්ක මගේ සේනාංකයත් අපගේ සේනාංකත් එක්ක මාධ්‍යවේදීන් මේ යුද භූමියට ඇවිල්ලා තුවාල වෙලා මඩ කාගෙන ගස්වලට මේ කට්ටිය පුරුදු පුහුණු වෙලා නැහැ නේ අපි වගේ යුද්ධ කරන්න. ඒ වගේම යුද්ධයක් කරමින් තමයි මේ මාධ්‍යවේදීන් වාර්තාකරණයක් කරනු ලැබුවේ. ඔවුන්ගේ වාර්තාකරණය හින්දා තමයි මේ රටේ උද්‍යෝගයක් ඇති වුණේ. පරදින්නවා කියපු දිනන්න බැහැ කියපු යුද්ධයක් ජයග්‍රහණය කරා රැගෙන යාමට මාධ්‍ය ශ්‍රී ලංකාවේ මාධ්‍ය සුවිශේෂී රාජකාරියක් ඒ කාලේ ඉෂ්ට සිද්ධ කරුන් ලැබුවා. ඔවුන් කරපු හින්දා තමයි අපිට විශාල වශයෙන් ආධුනිකයන් බැඳෙන්න ගත්තේ. ආධුනිකයන්ට චිත්තධෛර්යයක් ආවා අපි හමුදාට ගිහලා අපේ රට වෙනුවෙන් බේර ගන්න ඕනේ කියලා. අපි තනියෙන් කතා කරා නම් මාධ්‍ය වාර්තා කරේ නැත්තම් ඔය මොනවත් නැහැ. මේක අපි කියන්න ඕනේ මාධ්‍ය ශ්‍රී ලංකාවේ මාධ්‍ය සුවිශේෂී රාජකාරියක් කරා. එන්න කොවිඩ් වලට තත්ත්වේ. කොවිඩ් ගත්තම පසුගිය පළවෙනි වතාවේදී මේ විද්‍යුත් නාලිකා ඔක්කොම එකතු කරගෙන රටේ ජනතාව කොවිඩ් වලින් ආරක්ෂා කරන විශාල ප්‍රචාරයක් දැනුවත් කිරීම කරා. මේ ඔබතුමාලා මේ රෑ 12 වෙනකන් ඉන්නවා වගේ තමයි සෑම මාධ්‍ය ජාලයක්ම කරනවා. ගුවන් විදුලි නාලිකා කරනවා, පත්තර කට්ටිය ලියනවා. මේ ලියසි නෑනේ. රටේ ජනතාව තියාගෙන රටේ ජනතාවට යම්කිසි පැත්තකට අරන් යන්න අවබෝධයක් ලබා දෙන්න. ඒක අනිත් එක විවෘතව කියන්න දින දෙය කියනවා. හරි හෝ වැරදි කියනවා. අපෙන් අහන මේ ප්‍රශ්න ඔබතුමා අහනවා වගේ නීතිඥවරයෙක් නේ. ඉතින් දන්නවා දාන්න ඕන ක්‍රමවේදය කොහොමද දාන්න ඕනේ කියලා. එයා කරේ ප්‍රශ්න අසමින් මේ කරන්නේ මගෙත් එක්ක තිබෙන හොඳකටවත් තරහකටවත් නෙමේ. ඔබගේ අවශ්‍යතාවය මාහරා මම කරන රාජකාරිය අනුව මාහරා ජනතාවට මේ කෙටි කාලයක් තුල ලබා දිය හැකි උපරිම පණිවිඩය ලබා දෙන්න ඔබ කටයුතු කරන්නේ. ඒ වගේ තමයි අනිකුත් ජාලයන්. ඉතින් ඒකින්ද මේ දෙවන අවස්ථාවේදී මේ රටේ ජනතාව කොවිඩ් පරාජය කිරීම සඳහා දැනුවත් කරන ආකාරය සහ ඔබගේ මාධ්‍යයන් සියලුම මාධ්‍යයන් කරන කර්තව්‍ය ඉතාමත්ම සුවිශේෂයි. මම හමුදාවේ ප්‍රධානීය වශයෙන් ආරක්ෂක මාණ්ඩ ප්‍රධානීය වරයා වශයෙන් ඒ වගේම කොවිඩ් මර්ධනම කාර්යසාධක බලකාය ක්‍රියාන්විතයේ ප්‍රධානීය වශයෙන් මම බොහොම ආචාර කරනු ලබනවා. මාධ්‍යයට මාධ්‍ය සුවිශේෂී රාජකාරියක් මේ අවස්ථාවේදී කරනවා. අපේ රටේ ජනතාව අවංකවම සන්තෝෂ වෙන්න ඕනේ. අර මම හමුදාවේ කට්ටියට කියන වගේ දැයේ පිනට පහළ වූ රණවිරුවන් වගේ තමයි දැයේ පිනට පහළ වූ වීරෝදාර අපේ රණවිරුවන් වගේ තමයි ඉතාමත් දක්ෂ බුද්ධිමත් මාධ්‍යවේදීන් විශේෂයෙන්ම ඔබ කිව් යුතු වගකිය යුතු මාධ්‍යවේදීන් මේ රටේ කටයුතු කිරීමම අපිට වාසනාවක් කියන එකයි කියන්න තිබෙන්නේ. මගේ අවසාන ප්‍රශ්නය දහවදාපත්තුමනේ. මේ මොහොතේ මේ නරඹන සියලු දෙනාගේ ප්‍රශ්නය. ඒ තමයි හෙට දවසේ සාමාන්‍ය ජනතාව කුමක් කළ යුතුද? කොවිඩ් මර්ධනය පිළිබඳ ජනාධිපති කාර්යසාධක බලකා ප්‍රධානියා විදිහට ආරක්ෂක මාලික ප්‍රධානියා විදිහට මේ රටේ යුද්ධ හමුදාපතිතුමන් විදිහට ඔබතුමාගේ පණිවිඩය ඒ විදිහින් කුමක්ද? මෙච්චරයි. රටේ ජනාධිපතිතුමාගේ ඉඳලා මේ කර්තව්‍යයට ඍජුවම සම්බන්ධ වෙන සියලුම පාර්ශ්ව සෞඛ්‍ය ත්‍රිවිධ හමුදා පොලිසිය මාධ්‍ය මේ සියලුම අයවලුන් එකතු වෙලා උත්සාහ කරන්නේ රටේ කොවිඩ් පරාජය කළ රට කොවිඩ් වලින් තොර රටක් බවට පත් කරන්න. එහෙමනම් මෙතෙක් අපි කරපු ක්‍රියාදාමයේ තියෙන්නේ මේකමයි පරමාර්ථය. විවිධ කට්ටි විරුද්ධ කතනයන් දක්වන්න පුළුවන්. මේකමයි අපගේ පරමාර්ථය. මේ දේ ඉෂ්ට සිද්ධ කරන්න අපි මොන දේ කරත් වැඩක් නැහැ. කවුද මේක එක්සිකියුට් කරන්නේ? මේක ක්‍රියාවේ යොදවන්නේ කවුද? රටේ ජනතාව. පසුගිය වකනාවනුවේ මේ ජයග්‍රහණය ලබා දුන්නේ රටේ ජනතාව. රටේ ජනතාව හැසිරීම තමයි ඔබතුමා කියනවා මේ කලාප අතර යනවද දිස්ත්‍රික් අතර යන මේක යන්නේ වෙන කවුරුත් නෙමෙයි ජනතාව. ඉතින් ඒකින්ද මේක ජයග්‍රහණය කරන්නේ කවදාද?
කවදද මේක කරන්න පුළුවන් කියන එකත් අපි දිනනවද මේක ඇදෙනවද මේ ඔක්කොම තියෙන්නේ ජනතාව අතේ. ඉතින් මේ ඔබ අපේ ජනතාව අපි ශ්‍රේෂ්ඨ ජනතාවක් මේ රටේ ඉන්නේ. කවදාකවත් පෙරදිච්ච නැති ජනතාවක් ඉන්නේ. අපිට බැහැයි කියලා නොහැක්කක් නොමැත කියන ජනතාවක් ඉන්නේ. අපිට පුළුවන්. අපි මොන පැත්තක පක්ෂපාත දේ වුණා තිබ්බත් එක වෙලාවට හිට ගන්න ජනතාවක් අපේ රටේ ඉන්නේ. ඉතින් ඒ වගේ සුවිශේෂී ජනතාවක් ඉන්න අපේ රටේ මේ ශ්‍රී ලාංකිකයන් ඉල්ලන්න සිටින්නේ එකට එකතු වෙන්න. ඔබගේ නිවස කොවිඩ් වලින් තොර නිවසක් බවට පත් කරන්න උත්සාහ කරන්න. ඔබගේ අසල්වැසියනුත් ඔබ තනියෙන් අරගන්න බෑ. ඔබගේ අසල්වැසියනුත් කොවිඩ් වලින් තොර අසල්වැසියන් ටිකක් බිහි කරගන්න. ඔබගේ ගම කොවිඩ් වලින් තොර ගමක් කරගන්න. ඔබ වැඩ කරන ආයතනය කොවිඩ් වලින් තොර ආයතනයක් බවට පත් කරගන්න. ඔබගේ නගරය ඊළඟට මේ ආකාරය වශයෙන් ආයතනද නගරයේද හැමදේම කොවිඩ් වලින් තොර කියන එක තත්වයකට පත් කරගත්තොත් අපි ජයග්‍රහණය කරනවා. ඉතින් ඒක හින්දා ඉල්ලන්න තිබෙන්නේ මේක ජයග්‍රහණය කිරීම අපි කවුරු මොන జగතෙක් හිටියත් වැඩක් නැහැ. ජනතාව අතේ තියෙන්නේ ඊ타ත්ම භයානක වූ වෛරසයක් ඉදිරියේ අපි හිටගෙන ඉන්නේ. මේක පහසු නෑ. ඊ타ත්ම ශීඝ්‍ර ලෙස පැතිරෙන වෛරසයක් මේ අවස්ථාවේදී තිබෙන්නේ. මේ ගැන තේරුම් අරගෙන ඔබ විසින් කළ යුතු මේ මුඛවාඩම් නැත්තම් මුඛ ආවරණ එතනින් ගියාම ශාරීරික දුරස්ථභාවයන් අත සෝදා ගැනීම සහ මේ කියපු සියලුම කර්තව්‍යයන් වලට අනුගත වෙමින් ඔබගේ යුතුයකම ඉෂ්ට සිද්ධ කරන්න අපි කොවිඩ් පරාජය කරනවා. ඊටමත් කෙටි කාලෙකින් පරිචය කිරීමට අපිට හැකියාවක් තිබෙනවා. ඒ හා සම්බන්ධ වෙලා අපි සුවිශේෂී ජාතියක් හැටියට වැටින් නැති ජාතියක් හැටියට නැගී සිටින්න ඔබ සමග එක්වන්න කියන එකයි අපගේ විශිෂ්ට ශ්‍රී ලාංකීය ජනතාවගේ ඉල්ලන්න සිටින්නේ. දමදාවතුනි බොහෝම කාර්යබහුල දවසක බොහොම කාර්යබහුල සමයක දවසේ පැය 24 පැය 20කටත් වඩා වැඩ කරන කාලයක අපේ ආරාධනාව තමයි පිළිගත්තා. ස්වාධීන රූපවාහිනී සේවයේ සභාපතිතුමා සහ සියලුම දෙනා වෙනුවෙන් අප ස්තුතිවන්ත වෙනවා. අපේ ප්‍රේක්ෂක සහ මේ රටේ ජනතාව වෙනුවෙන් ඊටාම වැදගත් කරුණු කාරණා ගණනාවකට හෝරා දෙකකටත් මදක් වැඩි කාලයක් ඔබතුමා අපිත් සමග සම්බන්ධ වුණා. ඍජු ප්‍රශ්න කිරීම ඕනම ප්‍රශ්නයක් අහන්න මම උත්තර දෙන්න සූදානම් කියලා ඔබතුමා අපිට ආරම්භයේ පැවසුවේ. ඒ නිසා බොහොම ස්තුතියි ආරක්ෂක මාණ්ඩල ප්‍රධානීතුමනි, කොවිඩ් වර්ධනය පිළිබඳ ජනාධිපති කාර්යසාධක බලකා ප්‍රධානීතුමනි, යුද හමුදාපතිතුමනි, ලුතුරන් ජෙනරාල් ශාවෙන්න සිල්වා මැතිතුමනි. ස්තුතියි ඔබතුමන්ට මේ කටයුතු සියල්ල සර්ව ප්‍රකාර සාර්ථක වෙන්න ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් ඔබතුමන්ට බොහොම ගෞරවයෙන් ප්‍රාර්ථනා කරනවා. අපි සමගින් අද තීරණය අවසන් කරනවා. ඔබ සියලු දෙනාට වඩා යහපත් වූ ආරක්ෂා සහිත හෙට දවසක් ප්‍රාර්ථනා කරමින් අයිබෝන්.